තෙරුවන් සරණයි. රෝසවත්ත ශ්‍රී ජිනරතනාරාම විහාරස්ථානයේට දැන් වදාළ අපේ වඩවනේ පඤ්ඤාරතන ස්වාමින් වහන්සේ සතර සතිපට්ඨාන භාවනා වැඩසටහන සියලුම දායක බැතිමතුන් විසින් තාමත් ගෞරවයෙන් භක්තියෙන් ඔබ වහන්සේව නමස්කාර පූර්වකව පිළිගන්නවා. සාදු සාදු. එමෙන්ම රෝසවත්ත ශ්‍රී ජිනරතනාරාමේ මාතලේ විපස්සී ස්වාමින් වහන්සේගෙන් අවසරයි. ඒ වගේම වැඩවසන සියලුම සංඝයා වහන්සේලාගෙන් අවසරයි. අප සතර සතිපට්ඨාන භාවනා වැඩසටහන මෙම ස්ථානයේ පටන් අරගෙන මේ 5 වෙනි වැඩසටහනයි අද දින ක්‍රියාත්මක වෙන්නේ. මරදම් කඩවල තෝරුව විසිපතන ආරණ්‍ය සේනාසනාධිපති අති ගෞරවනීය අතිපූජ්‍ය කොළඹසේ විමුක්තිරත්න ස්වාමීන් වහන්සේ අද දින උදේවරුේ මලක්‍රියාගේ හේතුවක් මත උන්වහන්සේට මෙතෙන්ට වැඩම කරන්න බැරි වුණා. උන්වහන්සේ දඹදිව දින 16ක් පුරාවට කරපු පින්කම් පෙළහැරකින් පස්සේ පෙරේදා රාත්‍රියේ තම උන්වහන්සේ ලංකාවට වැඩම කළේ. ඉතින් උන්වහන්සේට මේ දිනවල කටන පින්කම් බහුලයි. ඒත් එක්කම බෞද්ධ රූපවාහිනිය සහ ගුවන්විදුලි ධර්ම දේශනා දෙකකට දැන් මේ මොහොතේ උන්වහන්සේ සම්බන්ධ වෙලා ඉන්නවා. ඒ නිසා උන්වහන්සේ මතක් කළා දැනුම් දෙන්න කියලා මේ සියලුම පින්වත් පිරිසට උදේවරුේ උන්වහන්සේට පැමිණෙන්න අපහසුයි කියලා ඒ පින්කම් වලට සම්බන්ධ වෙන නිසා උන්වහන්සේ හවස් වරුවේ පැමිණේවි. එතෙක් අපි තාමත් ගෞරවයෙන් ආරාධනා කරනවා අපේ වලපනේ පඤ්ඤාරතන ස්වාමින් වහන්සේට සතර සතිපට්ඨාන භාවනා වැඩසටහන කරගෙන යන ලෙස වහන්සේ තාමත් නමස්කාර පූර්වක ඉල්ලා සිටිනවා. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්දම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස යතගාරං දුච්ඡන්නං උට්ටි සමති විඤ්ඤති එවං අභාවිතං චිත්තං රාගෝ සමති විඤ්ඤති තුන් ලෝකයක් සනසා වදාළා වූ තථාගත ලෝතර මාමේනී බුදුරජාණන් වහන්සේට මාගේ අපගේ උත්තම නමස්කාරය වේවා කියලා. ඒ භාග්‍යවත් වූ අරහත් වූ දසබලධාරී සර්වඥ බුදුරජාණන් වහන්සේ විසින් ස්වයං ඥාණයෙන් අවබෝධ කොට සුදු බුදුරැස් විහිදුවමින් දේශනා කළා වූ නෛර්යානික වූ පරම ගාම්භීර වූ උතුම් වූ ශ්‍රී සද්ධර්ම රත්නයේට මාගේ අපගේ උත්තම නමස්කාරය වේවා.
තුන් ලෝකාග්‍රව අරහතු දසබලධාරී සර්වඥ බුදුරජාණන් වහන්සේගේ ඖරස පුත්‍ර බඳුණු අෂ්ටාර්ය පුජ්‍යල මහා සංඝරත්නයට මාගේ අපගේ උත්තම නමස්කාරය වේවා කියලා මේ මොහොතේ මේ වන විට වැඩ නොසිටියත් මේ මහනුවර ප්‍රදේශයේම මේ වෙනකොට උතුම් ශ්‍රේෂ්ඨ ආගමික කටයුත්තකදී සිටින ඒ මගේ ගුරු දේව උත්තම ඔබ අප හැම දෙනාගේ මත් ගුරු දේව උත්තම කල්යාණ මිත්‍ර බෝධිසත්ව ගුණෝපේත මරදංකඩවල ඉසිපතන අරණ්‍ය සේනාසනාධිපති කම්මඨානාචාර්ය අවසරයි නම කියන්න කොළඹිස්සේ විමුක්ති රත්න මාහිමිපාණන් වහන්සේට අපගේ උත්තම නමස්කාරය වේවා. උන්වහන්සේගේ අවසර සමාව ලැබේවා. ඒ වාගේම මෙම විහාරස්ථානයේ වැඩ සිටින ඒ නායක මාහිමිපාණන් වහන්සේලා ප්‍රමුඛ වන්දනීය පූජනීය ගෞරවනීය මහා සංඝරත්නයන් අවසරයි. ශ්‍රද්ධා බුද්ධ සම්පන්න සසර දුක දුටු ඒ සසර දුකින් අත මිදුණු කැමැති පින්වතුනි, මේ පින්වත් පිරිස මේ මොහොතේදී උතුම් ආජීව අෂ්ටමක සීලය සමාදන් වෙලා අද දවස පුරාවට ඒ උතුම් වූ සීලය ආරක්ෂා කරගෙන බලාපොරොත්තු වෙන්නේ එතනින් එහා වූ සමාධි ප්‍රඥා වඩාගෙන මේ සම්මා සම්බුද්ධ ශාසනයකදී අපිට ලබාගත හැකි විශිෂ්ට වූ ශ්‍රේෂ්ඨ වූ අග්‍ර වූ ප්‍රතිඵලයන් නෙලා ගන්නයි. ඉතින් ඒ අනුව මෙතෙන් සිට තුන් ලෝකයක් සනසා වදාලා වූ තථාගත ලෝතර අමාමෑණී බුදු පියාණන් වහන්සේ විසින් තුන් ලෝක වාසී සත්වයා කෙරෙහි මහත් වූ කරුණාවෙන් දේශනා කළා වූ ශ්‍රී සද්ධර්මයෙන් යම් දහම් කොටසක් ශ්‍රවණය කළා. අප හැම දෙනාගේ මේ ඒකායන අරමුණ සාත් කරගන්නමයි මේ මහන්සි ගන්න. ඉතින් පින්වතුනි, එහෙමනම් අපි පළමු කොටම අරමුණු කරගත යුතුයි. මේ උතුම් ගමන යන්න නම් අපි අපේ චිත්තසංතානය සකස් කරගත යුත්තේ කෙසේද කියන එක. පින්වතුනි, තථාගත ලෝතර බුදුවරු ලෝකේ පහළ වෙනවා. එසේ පහළ වෙලා උන්වහන්සේලා ශ්‍රී සද්ධර්මයේ දේශනා කරනවා. ඉතින් අපේ ගෞතම සම්මා සම්බුදුරජාණන් වහන්සේ 45 වසරක් ස්වාසු දහසක් ධර්මස්කන්ධය දේශනා කළා. ඇයි තථාගත ලෝතර බුදුරජාණන් වහන්සේ 45 වසරක් ශ්‍රී සද්ධර්මයේ දේශනා කළේ? ලෝක සත්වයා සංසාර දුකින් අත මුදවා ගන්න. හොඳයි පින්වතුනි, ඒ තුන් ලෝක වාසී සත්වයන්ගෙන් කොටසක් නෙවෙයිද අත මෙතනින්? එහෙම කොටසක් නේ. හොඳයි. එහෙනම් මේ උතුම් තථාගත දේශනාව දේශනා කළා තින්නේ කාවෙන් වෙන්ද? අපි වෙන්න. හොඳයි. මේ අපි කියන වචනේ සකස් වුණේ කොහොමද? අපි කියන වචනේ සකස් වෙච්ච කොහොමද?
අපි කියන වචනේ සකස් වෙන්නේ කොහොමද? මම කියන අය එකතු වුණාම සකස් වෙච්ච අපි කියන වචනේ. එහෙනම් තථාගත ලෝතර බුදුරජාණන් වහන්සේ ධර්මයේ දේශනා කළා තියෙන්නේ මම වෙනුවෙන් නේද? ඔව්. මම සසර දුකින් අත මුදවන්න. එහෙනම් අපි යම් ධර්ම දේශනාවක් ශ්‍රවණය කරනකොට කොහොමද ධර්මයේ ශ්‍රවණය කරන්න ඕනේ? තමන්ට ගලපමි. ඉතින් පින්වතුනි තමන්ට ගලපමින් ධර්මයේ ශ්‍රවණය කරනවා නම් තමමුත් යම් කොටස් ටිකකට බෙදෙනවා. ඒ කොටස් සර්පයා තමයි බුදුරජාණන් වහන්සේ ධර්මයේ දේශනා කළේ. එහෙනම් මම කියන කෙනා ප්‍රධාන වශයෙන් කොටස් කීයකට බෙදෙනවද? කොටස් කීයද? කොටස් දෙකයි. මොනවද මේ දෙක? සිත සහ කය. එහෙනම් මේ සිත අවබෝධ කරගන්නත් කය අවබෝධ කරගන්නත් තමයි තථාගත ලෝතර බුදුවරු ධර්මයේ දේශනා කළේ. එහෙම නැතුව සත්වයා මේ මනුස්ස ලෝකේ යසසිරි සැප සම්පත් විඳින්න බුදුහාමුදුරුවෝ බණ කීවද? දිව්‍ය ලෝකවල බ්‍රහ්ම ලෝකවල ඉපදෙන්න බුදුරජාණන් වහන්සේ බණ කීවද? නෑ පින්වතුනි. ඒ උතුම් තථාගත ලෝතර බුදු පියාණන් වහන්සේ දේශනා කරපුවා වූ ශ්‍රී සද්ධර්මය ශ්‍රවණය කළා. ඊට අනුව අපේ සිත සකස් කරගෙන යනකොට අපිට ඒ ආත්ම භවයේදීම නිවන් අවබෝධ කරගන්න බැරි වුණොත් අපිව මනුස්ස ලෝකේ, දිව්‍ය ලෝකේ, බ්‍රහ්ම ලෝකේ උප්පත්තිය ලබනවා. ඒ මඟ වඩනකොට මාර්ගඵල බල අවබෝධ කරගන්න බැරි වුණා. හැබැයි සෝවාන් සම්ප්‍රදාගාමි අනාගාමි කියන ඵලයන් වලටපත් වුණොත් ඒත් ඒ උතුම් දිව්‍ය ලෝකවල බ්‍රහ්ම ලෝකවල උප්පත්තිය ලබනවා. එහෙනම් පින්වතුනි අපි බණ ටික අහනකොට කොහොමද අහන්න ඕනේ? තමන්ට ගලපලා. එහෙනම් සිත ගැන දහම් කරුණු දේශනා කරනවා නම් තමන්ගේ සිතට ගලපායේ බණ ටික අහන්න ඕනේ. කය ගැන ධර්මයේ දේශනා කරනවා නම් කයට ගලපායේ බණ ටික අහන්න ඕනේ. ඉතින් මේ ශ්‍රී සද්ධර්මය ගැඹුරින්ම දේශනා කරපු දහම් කොටස තමයි අභිධර්මය. අභිධර්මයේ මොනවද විස්තර වෙන්නේ? චිත්ත, චෛතසික, රූප, නිබ්බාන. එතකොට එතෙන්දී චිත්ත, චෛතසික කියනවා. චිත්ත, චෛතසික දෙකම බෙදලා තියෙන්නේ සිත සමග. එතකොට සිත චෛතසික එකතු වුණාම සිත් 121ක් දක්වා විස්තර වෙනවා. හැබැයි සිත කියන්නේ එකක්. චෛතසික එකතු වෙනකොට මොකද වෙන්නේ? 121ක් දක්වා විග්‍රහ වෙනවා. දැන් චිත්ත චෛතසික කියන්නේ සිත හා බැඳුණු. එහෙනම් එතන විස්තර වෙන්නේ අභිධර්මයේ සිත ගැන. ඊළඟට රූප. රූප කියන්නේ සතර මහා භූතයන්ගෙන් සුද්ධාෂ්ටකයන්ගෙන් සකස් වෙච්ච දේවලට කියනවා රූප කියලා. එතකොට මේ තමන්ගේ කය සතර මහා භූතයන්ගෙන් සුද්ධාෂ්ටකයන්ගෙන් සකස් වුණ එකක්ද නැද්ද? සකස් වුණ එකක්. ඊළඟට මේ සිත ගැනයි නැත්තම් චිත්තචෛතසික ගැනයි රූප ගැනයි මනාව අවබෝධ කරගෙන අන්න අපේ සිත අපි පවත්වාගෙන ගියා නම් අපිට නිර්වාණය අවබෝධ කරගන්න පුළුවන්.
පින්වතුනි තථාගත ලෞතර බුදුරු පහළ වෙලා සිංහනාදයක් කරනවා. මොකද්ද මේ සිංහනාදය? බුදුවරු ලෝකේ පහළ වෙලා දේශනා කරන්නේ මේ ලෝකේ ඉන්න සත්වයා ලෝකයේ දිහා බලන හැටි වැරදි. ලෝකයා ලෝකයේ දිහා බලන හැටි දකින්න හැටි වැරදි. ඒ වැරදීම නිසා මොකද වෙන්නේ? ලෝභය ඇති වෙනවා, ද්වේෂය ඇති වෙනවා, මෝහය ඇති වෙනවා. ලෝභය, ද්වේෂය, මෝහය හේතු කරගෙන සංසාරේ ඇවිදින්න වෙනවා. සංසාරේ ඇවිදිනකොට අපිට කොහෙද ඇවිදින්න වෙන්නේ? කොහෙද ඇවිදින්නේ? ලෝක 31ක ඇවිදින්න වෙනවා. 31 ලෝතලේ. මොනවද මේ 31 ලෝතලේ? සතර අපාය 4යි. මනුෂ්‍ය ලෝකයයි 5යි. දිව්‍ය ලෝක 6යි. 11යි. රූපාවචර බ්‍රහ්ම ලෝක 16යි. 27යි. අරූපාවචර බ්‍රහ්ම ලෝක 4යි. 31යි. එතකොට ගෙවුණු සංසාරයේ පින්වතුනි අපි ඕ 31 ලෝතලේ ජීවත් වුණාද නැද්ද? ජීවත් වුණා. එතකොට තථාගත බුදුරජාණන් වහන්සේ පෙන්වලා දෙනවා මේ 31 ලෝතලයෙන් වැඩිම කාලය ගෙවලා තියෙන්නේ කොහේ කියලාද පෙන්වන්නේ? මහා ගෙදර. මහා ගෙදර කියන්නේ සතර අපාය. ඒතර සතර අපාය කියන්නේ තිරිසන් ලෝකය, පෙරේත ලෝකය, අසුර ලෝකය, නිරය. ඒතර නිරයන් කීයක් තියෙනවද? 136යි. මහා නරක 8ක් තියෙනවා. ඒ 8ට හතර පැත්තේ 16 බැගින් ඔසුපත් නිර තියෙනවා 128. එතකොට වැඩි කාලයක් අපි ඉඳලා තියෙනවා කියන්නේ කොහෙද? මේ නිරයන්වල. ඉතින් මේ නිරයන් වල මම අමුතුවෙන් මේ ඇත්තන්ට බණ කියන්න ඕනෙන්නේ නැහැ. හොඳට බණ අහනවා. සැපද විඳින්නේ, දුක්ද විඳින්නේ. අනන්ත අප්‍රමාණ දුක්. එතකොට තථාගතයන් වහන්සේ දේශනා කරපු මේ දේශනාවෙන් අපිට මනාව වැටහෙන දේ තමයි අපි ජීවුණු සසරේ අපි විඳලා තියෙන මහා දුක. හැබැයි දුක අතරේ සැප ටිකකුත් විඳලා තියෙනවා. ඒතර සැප විඳින්නේ කොහේ ගිහිල්ලාද? මනුස්ස ලෝකේ ඉපදිලා සැප විඳා. ඒ වගේම මනුස්ස ලෝකේ ඉපදිලා දුක් විඳා. ඒතර මනුස්ස ලෝකේ තියෙන අග්‍රම සැප තැන කොතනද? සක්විති රාජකම. මෙතන එක්කෙනෙක්වත් ඉන්නවද සක්විති රජ සැප විඳින්නේ නැති? ඉන්නවද? නෑ. එක වතාවක් නෙවෙයි. ඉපදුණු වාර ගණන මෙතකයි කියලා කියන්න බෑ සක්විති රජ වෙලා ඉපදිච්ච ආත්ම සසර. කවුද මේ? කවුද? කවුද? මම අපි කියනවා. මම එතකොට මේ සක්විති රජුණන්ගේ අගමහේසිය වෙලා ඉපදිච්ච ආත්ම මෙතකයි කියලා කියන්න බෑ. ඒ අග්‍රසපේ. ඊළඟ පහළම තැන නෑ මනුස්ස ලෝකේ. අන්ත දුගී දුප්පත් අසරණ.
ඒතර අන්ත දුගී දුප්පත් අසරණේ වෙලා ඉපදිච්ච ආත්මත් මෙතකයි කියලා කියන්නේ. ගිරුණු සසර. ඊළඟට සදේව ලෝකවල අග්‍රම සැපතන කොතනද? සක්‍ර දේවේන්ද්‍රය. ඒතර සක්‍ර දේවේන්ද්‍රය වෙලා ඉපදිච්ච නැති කිසි කෙනෙක් මෙතන ඉන්නවද? නෑ. සක්‍ර දේවේන්ද්‍රයගේ අගමේසිකාව වෙච්ච නැති කිසි කෙනෙක් මෙතන ඉන්නවද? නෑ. එහෙනම් අනන්ත සත්‍ය අනන්ත අපි සැප විඳලා තියෙනවා. දැන් අපි Tamanට ගලපනේ මේ බණ ටික අහන්නේ නේද? ඔව්. එහෙනම් මේ බණ අහන්න මේ ටික Tamanට ගලපගන්න. පින්වතුනි මේක අමාරු වැඩක්. Tamanට ගැලපීම අමාරු වැඩක්. ඇයි? අපේ සිත විසිර යනවා. සමහරලාට අපේ කය මෙතන තියෙද්දි අපේ සිත දැන් නොඑක් තැන් වෙන්න තියෙන්න පුළුවන්. සේවා ස්ථානීය වෙන්න පුළුවන්. ගෙදර වෙන්න පුළුවන්. අනේ අද ලොකු හාමුදුරුවෝ ආවේ නෑනේ කියලා එතන හිත යන්න පුළුවන්. නේ? තවත් තැන්වල හිත යන්න පුළුවන්. හැබැයි එහෙම ගිහිල්ලා ඒ තුල හිත හිතා යනකොට මේ කියන දහම් කරුණු තමන්ගේ හිතට වැටෙනවද? එතකොට ඒ හිතවිලි තුළ අපිට ඉඳලා අපි බලාපොරොත්තු වෙන අරමුණට යන්න පුළුවන් වෙයිද? නෑ. එහෙනම් හැම දහම් කරුණක්ම හැම වචනයක තියෙන අර්ථයක්ම ගලපා ගමන්ට. ඒකයි හොඳට වනා. පින්වතුනි නිවන් අවබෝධ කරගන්නා ක්‍රම ගොඩක් හතරක් වෙනවා. කුමක්ද? ධර්ම ශ්‍රවණය තුලින් නිවන් අවබෝධ වෙනවා. පින්වතුනි නිවන් අවබෝධෙන්ට සතර සතිපට්ඨානය වැඩෙන්න ඕන. නිකම්ම නිවන් අවබෝධ වෙන්නේ නැහැ. කායානුපස්සනාව, වේදනානුපස්සනාව, චිත්තානුපස්සනාව, ධම්මානුපස්සනාව, සතර සතිපට්ඨානය වැඩෙන්න ඕනේ. එහෙනම් මේ සතර සතිපට්ඨානය වැඩෙනවා පින්වතුනි බණහනකොට. ඒකයි තථාගතයන් වහන්සේ පෙන්වන්නේ. බණහනකොට නිවන් අවබෝධ වෙනවා. ඒ අවබෝධ වෙන්නේ පින්වතුනි අන්නර කිව්ව විදිහට බණෙන්. ඊළඟට ධර්මයේ දේශනා කරනකොට නිවන් අවබෝධ වෙනවා. ධර්මයේ මෙනෙහි කරනකොට නිවන් අවබෝධ වෙනවා. භාවනා කරනකොට අවබෝධ වෙනවා. එහෙනම් ඔය හැම හතරම අද අපි කරනවා. හතරම භාවනා වැඩසටහනකදී කරනවා. එහෙනම් අපිට පාරමී සීල සම්පූර්ණ වෙලා තිබුණොත් මේ මොහොතේම මේ දේශනාවන් තුළින් මේ ධර්මය අවබෝධ කරගන්න. ඉතින් පින්වතුනි ඊළඟට මනුෂ්‍ය ලෝකයේ ඔය විදිහට සැප විඳලා තියෙනවා ඔයගේ දුක් විඳලා තියෙනවා. ඒ වගේම දිව්‍ය ලෝකයේ මහා සැප විඳලා තියෙනවා. හැබැයි දිව්‍ය ලෝකේ දුක් නැහැ. දිව්‍ය ලෝකේ දුක නැහැ. අනන්ත සැප. පංචකාම සම්පත්තිය වැඩිම තියෙන තැන කොතනද? දිව්‍ය ලෝකේ. කැමති නැහැ කෙනෙක් කියොත් ඒක. හැබැයි ආවිෂය සදාකාලිකයිද? කවදා හෝ චුත වෙනවා. මොකද වෙන්නේ චුත වෙනකොට? අන්න මල පරවුණා වගේ වෙනවා. අරවින්ද සැප ගැන මතක් වෙනකොට දුක. කරපු සැප කරපු පින්වල විපාක වින්දා මොකද වෙන්නේ? ඉවර වෙනකොට ඉතිරි වෙන්නේ මොනවද? පාවුටි. අපේ මේ ගෙවිච්ච ජීවිතයේ අතීතයට පොඩ්ඩක් net යොමලා බලන්න. කොහොමද අපේ ජීවිතය? පිනයි පවයි දෙකම තියෙනවා. වැඩි කළ තියෙන පින්න පවුද? පව්. අනේ පව්. පව්. ඉතින් කරලා තියෙන වැඩි පව් නම් ඊළඟ භවයේ අපිට කොහොම දෙයක් ලැබෙයිද? භයානකයි නේද? භයානකයි නේද? ඔව් භයානකයි.
ඉතින් පින්වතුනි ඔය විදිහට දිව්‍ය ලෝකේ අපි අනන්ත සැප විඳලා තියෙනවා. ඊළඟට බ්‍රහ්ම ලෝකේ රූපාවචර බ්‍රහ්ම ලෝකේ අහවල් 16ක් වුණු බ්‍රහ්ම ලෝකවල අහවල් බ්‍රහ්ම ලෝකේ මම ඉපදිච්චේ නෑ කියලා කියන්න බෑ. එක් වතාවක්ද? සිය වතාවක්ද? දහස් වතාවක්ද? ලක්ෂ වතාවක්ද? කෝටි වතාවක්ද? ප්‍රකෝටි වතාවක්ද? නෑ. ගණනය කරන්න බැහැ සංඛ්‍යාව. මේ විදිහේ බ්‍රහ්ම ලෝකවල අපි සැප විඳලා පින්වතුනි කෙනෙක් බ්‍රහ්ම ලෝකේ යන්නේ කොහොමද? අපි දන්නවා පව් කරොත් සතර අපාය යනවා. පින් කරොත් මනුස්ස ලෝකේ ඉපදෙනවා, දිව්‍ය ලෝකේ ඉපදෙනවා. බ්‍රහ්ම ලෝකේ කොහොමද යන්නේ? බ්‍රහ්ම ලෝකයන්ට නම් පඨම ධානයේ, ဒုတိ ය ධානයේ, තතිය ධානයේ, චතුර්ථ ධානයේ කියන තේන හතර උපදවා ගන්න ඕනේ. රූපාවචර බ්‍රහ්ම ලෝකෙ ඉපදෙන්න. පළවෙනි ධානයේ හේතු කරන මේ අතන්ට කියලා දීලා ඇති. හීන මධ්‍යම උත්කෘෂ්ඨ අවස්ථා තුනට බ්‍රහ්ම පාරිසජ්ජ, බ්‍රහ්ම පුරෝහිත, මහා බ්‍රහ්ම කියන බ්‍රහ්ම ලෝක තුනේ ඉපදෙනවා. හීන මධ්‍යම උත්කෘෂ්ඨයි. හොඳයි කාන්තාවක් පඨම ධානයේ උපදවාගෙන පඨම ධානයේ ප්‍රණීත අවස්ථාව නැත්නම් උත්කෘෂ්ඨ අවස්ථාවටපත් වෙලා මේ ගියොත් කොහෙද ඉපදෙන්නේ? කොහෙද? දැන් පඨම ධානයේ උපදවාගෙන හීන අවස්ථාවේ ඉඳද්දි මේ ගියොත් එයා කොහෙද ඉපදෙන්නේ? බ්‍රහ්ම පාරිසජ්ජ කියන බ්‍රහ්ම ලෝකෙ. මධ්‍යම අවස්ථාව උපදවාගෙන ඉඳද්දී මේ ගියොත් කොහෙද උප්පත්ති වෙන්නේ? බ්‍රහ්ම පුරෝහිත. ප්‍රණීත නැත්නම් උත්කෘෂ්ඨ අවස්ථාවේ ඉඳද්දී මේ ගියොත් කොහෙද ඉපදෙන්නේ? මහා බ්‍රහ්ම. දැන් මම අහන ප්‍රශ්නේ. කාන්තාවක් පඨම ධානයේ උත්කෘෂ්ඨ නැත්නම් ප්‍රණීත අවස්ථාව පිටුවාගෙන ඉඳද්දී මේ ගියොත් කොතනද ඉපදෙන්නේ? බලාගෙන ඉන්නේ කාන්තාවක් පින්වතුනි ඒ ධානයේ උපදවාගෙන ඉඳියොත් හැබැයි කාන්තාව බ්‍රහ්ම ලෝකේ නෑ. නමුත් උප්පත්තිය ලබන්නේ මධ්‍යම වෙච්ච, ප්‍රණීත වෙච්ච, තීන වෙච්ච බ්‍රහ්ම පාරිසජ්ජ කියන පාරෝ බ්‍රහ්ම ලෝකේ. ඒක ගොඩක් විදිහට නේ. ඒකයි. ඉතින් පින්වතුනි මෙන්න මේ විදිහට අපි ගෙවුණු සසරේ රූපාවචර බ්‍රහ්ම ලෝක වල ඉපදිලා තියෙනවා. එතනින් කියන ඇත්ත මොකද්ද? එතනින් කියන ඇත්ත තමයි ගෙවුණු සසරේ අපි අනන්ත අප්‍රමාණවත් ධ්‍යාන උපදවලා තියෙනවා. නේ? ධ්‍යාන උපදවලා තියෙනවා. ඒ කාම සංසාරේ. එහෙනම් ධ්‍යාන උපදවාගත්ත කියලා නිවනක් නෑ. ඊළඟට අරූපාවචර බ්‍රහ්ම ලෝකය. ආකාසානංචයතනේ, විඥානංචයතනේ, ආකින්චඤ්ඤායතනේ, නේව සංඥා, නා සංඥායතන කියන බ්‍රහ්ම ලෝක. නේව සංඥා, නා සංඥා කියන බ්‍රහ්ම ලෝකයේ ආයුෂ කොච්චරද? කොච්චරද මාත්‍ය? මහා කල්ප 84000යි. මහා කල්ප 84000යි. කල්පය කියන්නේ යොදුනක් දිග, යොදුනක් පළල, යොදුනක් කුස පෙට්ටියක් තියෙනවා කියලා ඒක උපමාව වෙනවා. ඉතින් මේ පෙට්ටියේ පුරවනවා කියනවා මොනවද? අබෑට. ඒ අබෑට වලින් එකක් අයින් කරනවා කියනවා අවුරුදු 100කට වතාවක්.
මෙහෙම අයින් කරගෙන යනකොට අර ඇබාඩ ටික යම්කිසි දවසක ඉවර වෙයිද? ඒ කල්පය ඉවර වෙන්නේ නැහැ කියලා. ඒ කල්පය. ඒ වාගේ හතරක් තමයි මහා කල්පය කියන්නේ. මහා කල්පය කියන්නේ අන්ත කල්ප, අසංකේය කල්ප, කල්ප, මහා කල්ප. එතකොට ඊට වගේ කීයක් වෙනවද මහා කල්ප? ඊළඟට ඒ වගේ මහා කල්ප 84000. කොහෙද ආවිස? නේව සංඥා නා සංඥා. එතකොට ඒ වාගේ බ්‍රහ්ම ලෝකෙක ඉපදිච්චොත් එයින් චුත වෙනකොට ලෝකයේ බුදුවරු කී නමක් නම් පහළ වෙලා පිරිනොම් පාලා යයිද? බුදුවරු දහස් ගණන් බුද්ධත්වයට පත් වෙලා බිම්මසුනි පිරිනොම් පාලා. හැබැයි ඒ අරූපාවචර බ්‍රහ්ම ලෝකවල බ්‍රහ්මයින්ට පින්වතුනි නිවන් අවබෝධ කරගන්න නම් ඇයි? නිවන් අවබෝධ කරගන්න මේ ඇහැ තියෙන්න නැහැ, කන තියෙන්න නැහැ, නාසය තියෙන්න නැහැ, දිව තියෙන්න නැහැ, ශරීරය තියෙන්න නැහැ, මනස තියෙන්න. මේ ටික තියෙන්න ඕනේ. අරූපාවචර රූපය නෑ. රූපය නැත්තම් ඇහැ කන නාසය දිව ශරීරය නෑ. එහෙනම් නිවන් අවබෝධ කරගන්න. හැබැයි ඒ පින්වතුනි මේ බණ කියන හාමුදුරුවොත් මේ බණ මෙයහත්වොත් සකල ලෝක වාසී සත්වයාම මෙන්න මේ බ්‍රහ්ම ලෝකවල ඉපදිච්ච ආත්ම මෙතකයි කියලා කියන්න බෑ. පේනවා නේද අපි සංසාරයේදී? එතකොට මෙහෙම ගෙවපු සංසාරයෙන් අපි කොයි වැඩි කාලයක් කොහෙද ඉඳලා තියෙනවා කියන්නේ? සතර ආපාය. එහෙනම් මේ දාන කරුණු පින්වත්නි අපි සමන් යොමුවට එනකොට අපි මොකද්ද කල්පනා කරන්න ඕනේ? මේ උතුම් සම්බුද්ධ රාජ්‍යයක් උදා වෙච්ච කාලේ මේ සම්බුද්ධ ශාසනයේ පවතින කාලේ මේ ශ්‍රී සද්ධර්මයේ ශ්‍රවණය කරන්න ලැබෙන කාලේ ඒ උතුම් චතුරාර්ය සත්‍ය ධර්මයේ දේශනා කරන මහා සංඝ රත්නයේ වැඩ ඉන්න කාලේ ඒ සතර සතිපට්ඨාන භාවනා මාර්ගය කියලා දෙන කාලේ ඒ සතර සතිපට්ඨාන භාවනා මාර්ගයේ අප සිත යොදවන කල්යාණ මිත්‍රයන් වැඩ ඉන්න කාලේ අපි මොකද කරන්නේ? තව තවත් අර වාගේ දුක්ඛිත සංසාරයක් කරා යන්න අපේ හිත හදා ගන්නවද? එහෙම නැත්නම් මේ භවයේ තුලදීම මේ දුක්ඛිත සංසාර ගමනින් අපි අත මිදෙනවාද? මොකක්ද අපි ගන්න ඕනේ තීරණය? මේ සංසාර දුකින් අත මිදීම උදා. හොඳයි පින්වතුනි, ඔය සිත අද පමණක්ද අපි ඇති කරගන්නට ඇත්තේ? අනන්ත සසරේ පින්වතුනි අපිට අනන්ත බුද්ධ ශාසන මුණ ගැහිලා තියෙනවා. අනන්ත බුද්ධ ශාසන අපිට මුණ ගැහිලා තියෙනවා. ඒ බුද්ධ ශාසන වලදීත් අපිවම හිතන්න ඇති. ඒත් අපි තාම සංසාරේ නේද? එහෙනම් මේ ආත්මෙදිත් අපි එහෙම හිතා හිටියට වැඩේ හරියයිද? වැඩේ හරියන්නේ නෑ. එහෙනම් මොකද කරන්න ඕනේ? මාර්ගඵලයක් උදාපත් වනතුරු මේ ගමන යන්න ඕනේ. පින්වතුනි, නිවන කියන එක ප්‍රාර්ථනාවෙන් ලැබෙන දෙයක්ද? නෑ. ප්‍රාර්ථනා කරාට නිවන් ලැබෙන්නේ නෑ. තමන්ගේ හිතේ ලෝභය නම්, ද්වේෂය නම්, මෝහය නම් නිවන් සප ලැබේවා කිවට ලැබෙන්නේ නෑ. එහෙනම් මොකද කරන්න වෙන්නේ? නිවන් සැප ලැබෙන හිතක් අපි හදා ගන්න ඕනේ.
හදා ගන්නවා කිකිය හිටිය තරමටම හැදෙයිද? එහෙම හැදෙන්නේ නැහැ. ඉතින් පින්වතුනි අපි උප්පත්තිය ලැබලා ඉන්නේ බුද්ධෝත්පාද කාලයක. බුද්ධෝත්පාද කාලය කියන්නේ බුදුවරු ලෝකේ පහළ වෙච්ච කාලයක. අද තථාගත ලෝදුරා බුදු පියාණන් වහන්සේ වැඩ ඉන්නවද? නැහැ. නැති හින්දා අපිට නිවන් දකින්න බැයිද? පුළුවන්. පින්වතුනි බුද්ධ කාය දිහා බලලා කාදාවත් නිවන් දකින්න බෑ. අපි හැමදෙනාම දන්නවා වක්කලි හාමුදුරුවෝ ගැන. ඇයි වක්කලි හාමුදුරුවෝ අහන්නේ? බුදුරජාණන් වහන්සේගේ බුද්ධ කාය දිහා බලන්න ලස්සන බලන්න. නිවන් දකින්න පුළුවන් වුණාද? බුදුරජාණන් වහන්සේ වක්කලි ස්වාමීන් වහන්සේ අනුදැන වදාළේ කුමක්ද? වක්කලි ඔබට කවදාවත් මගේ රූපෙ දිහා බලලා ඉඳලා නිවන් දකින්න බෑ. ඔබ මා අවබෝධ කරගත්ත ධර්මයේ දේශනා කළා තියෙනවා. ඒ දේශනා කරපු ධර්මය ඔබ අවබෝධ කරගන්න. එහෙනම් මාදියා බලයින් එක නතර කරන්න මෙන්න මේ ධර්මය අවබෝධ කරගන්න මහන්සි ගන්න කියලා. එහෙනම් වක්කලි හාමුදුරන්ට පමණයිද මේ දහම් වැකිය? නෑ. අපි හැම දිනාටම මේක පොදුයි සාධාරණ. එහෙමනම් පින්වතුනි අපි මේ බුද්ධෝත්පාද කාලයක ඉපදලා ඉන්නේ. එහෙනම් අබුද්ධෝත්පාද කාලවලදී පින්වතුනි මෙහෙම බණපදයක් ඇහෙන්නේ නැහැ. ඇයි මෙහෙම බණපද ඇහෙන්නේ නැත්තේ? මහා සංඝරත්නය නැති නිසා. ඇයි මහා සංඝරත්නය නැත්තේ? ඒ බුද්ධෝත්පාද කාලය අවසාන වෙච්ච. එහෙනම් පින්වතුනි අබුද්ධෝත්පාද කාලයකදී චතුරාර්ය සත්‍ය ධර්මය අපිට ශ්‍රවණය කරන්න ලැබෙන්නේ නැහැ. ලැබෙන්නේ නැති නිසා අපිට ඒ කාලෙදී සිද්ධ වෙනවා ප්‍රාර්ථනාවක් කරන්න. මොකද්ද සිද්ධ වෙන ප්‍රාර්ථනාව? නිවන් සැප ලැබේවා. ඇයි? පින්වතුනි ඒ කාලෙට නිවන් අවබෝධ කරගන්න නැහැ. චතුරාර්ය සත්‍ය අහන්න ලැබෙන්නේ නැහැ. දේශනා කරන කෙනෙක් නැහැ. ඒක නිසා අපිට ඒ ප්‍රාර්ථනාව අබුද්ධෝත්පාද කාලවලදී සිද්ධ කරන්න වෙනවා. අද බුද්ධෝත්පාද කාලය. බුද්ධෝත්පාද කාලය කියන්නේ චතුරාර්ය සත්‍ය ධර්මයේ ශ්‍රවණය වෙන කාලයක්. එහෙනම් පින්වත්නි චතුරාර්ය සත්‍ය ධර්මයේ ශ්‍රවණය වෙන කාලෙදිත් අපි කල යුත්තේ ප්‍රාර්ථනා කර කර ඉඳීමද? එහෙම නැත්නම් චතුරාර්ය සත්‍ය අවබෝධ කර ගැනීමද? අවබෝධ කර ගැනීම. එහෙනම් දැන් අපි මේ වෙනකොට නිවන් අවබෝධ වේවා කියලා ප්‍රාර්ථනා කර කර ඉන්නවද? එහෙම නැත්නම් නිවන් අවබෝධ වීම සඳහා සිදු කරගත යුතු වැඩපිළිවෙල තුල යෙදিলা ඉන්නවද? දැන් තමන්ට ගල්පමිනේ බලන්න. මොකද කියන්නේ? යෙදিলা ඉන්නවා. හොඳයි බලන්න. යෙදিলা ඉන්නවා. පින්වතුනි බුද්ධෝත්පාද කාලය කියන්නේ නිවන් ප්‍රාර්ථනා කර කර ඉන්න කාලයක් නෙවෙයි. නිවන් ප්‍රාර්ථනා කරන කාලය අබුද්ධෝත්පාද කාලය. බුද්ධෝත්පාද කාලය කියන්නේ පින්වතුනි නිවන් අවබෝධය සඳහා වැඩපිළිවෙල ක්‍රියාත්මක කරන කාලය. ඉතින් මම චතුරාර්ය සත්‍ය ගැඹුරින් මේ ඇත්තන්ට දේශනා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. වැඩසටහන් පහක් කරා කියවා ගැඹුරින් අපි ලොකු ආන්දර මේ චතුරාර්ය සත්‍ය මේ ඇත්තන්ට දේශනා කළා ඇති. ඉතින් පින්වතුනි දැන් මේ ඇත්ත ගොඩාක් දෙනෙක් කියවා දැන් අපි වැඩපිළිවෙලට බැහැලා ඉන්නේ කියලා. හොඳයි. වැඩපිළිවෙලට බැහැලා නම් අපි කරන්න ඕනේ වැඩේ කුමක්ද පින්වතුනි?
මොකද කරන්න වෙන්නේ? සතර සතිපට්ඨානෙ වඩා. හොඳයි. බුදුරජාණන් වහන්සේ පෙන්වලා දෙනවා ලෝභය අතහරින්න, ද්වේෂය අතහරින්න, මෝහය නතර කරන්න. හොඳයි ලෝභ ද්වේෂ මෝහ සිතුවිලි අතහරින්න තියෙන්නේ අපිට කොයි වෙලාවෙද? ඈ? කොයි වෙලාවෙද? හැම මොහොතේම. මේ මොහොතේ. මේ මොහොත කියන්නේ තවත් පැත්තකින් කියනවනම් ඇහෙන් රූපයක් දකිනකොට, කනට ශබ්දයක් ඇහෙනකොට, දිවට රසයක් දැනෙනකොට, නාසයට ගඳ සුවඳක් දැනෙනකොට, කයට පහසක් දැනෙනකොට, මනසට අරමුණක් එනකොට. දැන් මේ ටික කරනවද? පින්වතුනි, ඔබ මම අප හැම සකල ලෝකවාසී සත්‍යය. උදේ යම්කිසි වෙලාවක ඇහැරෙනවද? ඇහැරලා ඉවර වෙලා නිදි ඇඳට ගිහිල්ලා තදට නිින්ද යනවද? මේ මොහොත වෙනකම් මොකද වෙන්නේ? මොකද වෙන්නේ? ඇයෙන් කනෙන් නාසයෙන් දිවෙන් ශරීරයෙන් මනසින් අරමුණු ගන්නවා. අරමුණු ගැනීමට කියනවා ස්පර්ශය කියලා. සලආයතන පස්ස. මේ ස්පර්ශය ඇති වෙනවත් එක්කම වේදනා සංඥා ඇති වෙනවා. ඒ කියන්නේ ස්පර්ශය මේ ඇති වෙනකොට බලන්න මේක දිහා බලනකොටම මේ ගැන කැමැත්තක් හෝ අකමැත්තක් ඇති වෙනවා. අවිද්‍යාවට නම් වටාත් කියලා සංඥාවක් ඇති වෙනවා. විද්‍යාවට නම් සුද්ධාෂ්ටකයක් නැත්නම් රූප සංඥාවක් ඇති වෙනවා. හරි? හැබැයි සුද්ධාෂ්ටකයක් ඇටියට රූප සංඥාව ඇති වෙච්චට පස්සේ එතනින් එහාට හිත හිතා යන්නේ නැහැ. හැබැයි වටාත් කියලා හිතුවට පස්සේ එතනින් එහාට මනෝ සංචේතන ආිනවා. මනෝ සංචේතන කියන්නේ මනසේ සිතුවිලි එන්න පටන් ගන්නවා. මෙන්න මේ මනසේ එන සිතුවිලි වලට කියනවා කර්ම කියලා. මොකද්ද කියන්නේ? මනසේ ඇති වෙන සිතුවිලි වලට. ඇහෙන් රූපයක් දකිනකොට මනසේ ඇතිවෙන සිතුවිලි වලට කියනවා කර්ම කියලා. කනට ශබ්දයක් ඇහෙනකොට මනසේ ඇතිවෙන සිතුවිලි වලට කියනවා කර්ම කියලා. දිවට රසයක් දැනෙනකොට මනසින් එන සිතුවිලි වලට කියනවා කර්ම කියලා. සලආයතනයෙන් හිම ස්පර්ශය ඇති වෙලා මනසින් සිතුවිලි එනකොට කියනවා කර්ම කියලා. පැහැදිලිද? හරි. මෙන්න මේ කර්ම පින්වතුනි කොටස් තුනකට බෙදෙනවා. පුඤ්ඤාභි කර්ම, අපුඤ්ඤාභි කර්ම, ආරිය්‍යාභි කර්ම. පුඤ්ඤාභි කර්ම කියන්නේ පුඤ්ඤාභි කියන්නේ පින්, කර්ම කියන්නේ ක්‍රියා. කර්ම. ඒ කියන්නේ මනසේ ඇතුළේ සිතුවිලි. එතන භව කර්ම ඇති වෙනවා, පින් කර්ම ඇති වෙනවා, ධානය තුලදී ආනිච්ච කර්ම ඇති වෙනවා. එතකොට උදේ නැගිට වෙලා ඉඳලා රැ නිදා ගන්නට යනකම් නිින්ද යනකම් නෙවෙයි. නිින්ද යනකම් මේ තුنين එකක්. හරි. එහෙනම් මේවට කියන්නේ මොනවද? කර්ම. කර්ම කියන්නේ මොනවද? විපාක සඳහා සැකසෙන දෙයට කියනවා කර්ම කියලා. විපාක සඳහා සැකසෙන දෙයට කියනවා කර්ම කියලා. ඊතර සතර අපායන් විපාක ලැබෙන කර්ම වලට අපුඤ්ඤාභි කර්ම කියනවා. දිව්‍ය මනුස්ස ආදී ස්ථානවල ඉපදෙන්න සකස් වෙන කර්ම වලට පුඤ්ඤාභි කර්ම කියනවා. බ්‍රහ්ම ලෝකවල ඉපදෙන කර්ම වලට කියනවා ආනිඤ්ඤාභි කර්ම. අපේ අරමුණ නිවන. එතකොට මේ විදිහට කර්ම සකස් කරනවා නම් ඔබ මඟට බැහැලාද? නිවන් මඟට ඔබ බැහැලාද? නෑ. නිවන් මඟට බැහැලා නෑ. එහෙනම් නිවන් දකින්න පුළුවන් වෙයිද මාර්ගයට පිවිසිච්ච නැත්තම්?
කියන්න බෑ. එහෙනම් අපි තාමත් කොතනද ඉන්නේ? හරියයි. එහෙනම් මෙතන හිටියොත් පින්වතුනි අපි පෙර විස්තර කෙරුවා වගේ ගෙවිච්ච සසරේ යන ගමනකටම නේද මේ ආත්ම භවයෙන් ගැලවෙනකොටත් අපිට යන්න වෙන්නේ. යම් කිසි විදියකින් වැරදුනොත් තිරිසන් ලෝකෙට, පෙරේත ලෝකෙට, අසුර ලෝකෙට, මහා නිරේට එහෙම වැඩෙන සිතුවිල්ල චුතිසිතේ පාල වුණොත් මෛත්‍රී බුදුරජාණන් වහන්සේගේ ශාසනයවත් ඉපදෙන්න පුළුවන් වෙයිද? ඇයි? පින්වතුනි බලන්න අපිට අස්පනා අපිට පෙනෙන තිරිසන් ලෝකේ මොන තිරිසනාද පින්වතුනි පින් කරන්නේ? මොන තිරිසනාද පින් කරන්නේ? අකුසලයේ විපාක හැටියට අකුසල් භවයක් ලැබුවා. ලැබපු අකුසල් භවයේ තුලදී අකුසලයේ එහෙනම් සතර අපායට ගියොත් පින්වතුනි ඊට ඉහාත්ම භවයේදී කරපු කටත්තාවපන කර්මයක් පින්වතුනි උපත සඳහා බලපාන කර්ම තුනක් තියෙනවා. ඒ ඉපදිච්ච භවයේ බලවත්ම කුසලයේ හෝ අකුසලයේ මරණ මංචකයේදී ඊළඟ භවයට හේතු වෙනවා. මොකද අපි මැරෙනකොට ඊළඟ භවය සඳහා හේතු වෙන්නේ මේ භවයේදී කරපුවා වූ ලොකුම කුසලයේ හෝ අකුසලයේ. අකුසලයේ බලවත් වෙලා තිබ්බොත් අකුසලය, කුසලයේ බලවත් වෙලා තිබ්බොත් කුසලය. හැබැයි ඕ දෙකත් යටපත් කරගෙන යනවා මොනවද? ආනන්තරීය පාප කර්මයක් කළා. අනිවාර්යයෙන්ම ඒක. එහෙම නැති වෙච්චොත් වෙන කුසලයේ හෝ අකුසලයේ. ඊළඟ ඒක ආවේ නැත්තම් ආසන්න කර්මය. මේ ආත්ම භවයේ ඉපදීම සඳහා බලපාපු කර්මයට ආසන්න කර්මය. ඊළඟට කටත්තාවෝපන කර්මය. කටත්තාවෝපන කර්මය කියන්නේ පින්වතුනි අපි කරන කුසල අකුසල කර්ම විපාක දෙන ක්‍රම හතරක් තියෙනවා. මොනවද? දිට්ඨධම්ම වේදිනිය වශයෙන් මෙලොව ටිකක් විපාක දෙනවා. උපපජ්ජ වේදිනිය වශයෙන් ඊළඟ භවයේ තව ටිකක් විපාක දෙනවා. අපරාපරිය වශයෙන් නිවන් ලබනාතුරු විපාක දෙන ටිකක් තියෙනවා. නිවන් අවබෝධ කරගත්තට පස්සේ පිරිනුවම් පෑවට පස්සේ අහෝසි වෙන කර්මයක්. දිට්ඨධම්ම වේදනීය කර්ම යම් ආකාරයකින් මෙලොව විපාක දෙන්න බැරි වෙච්චොත් ඒ ටික අහෝසි වෙනවා. උපපජ්ජ වේදනීය කර්ම කියන්නේ ඊළඟ භවයේදී විපාක දෙන කර්ම. ඊළඟ භවයේදී ඒ කර්ම විපාක දෙන්න බැරි වෙච්චොත් ඒ ටික අහෝසි වෙනවා. අන්න නිවන් අවබෝධ කරගෙන හැබැයි නිවන් අවබෝධ කරගත්ත ආත්මෙත් විපාක දෙනවා. බුදුරජාණන් වහන්සේට කර්ම විපාක 12ක් විපාක දුන්නා. ඔබ මම ගැන කවර කතාවක්. අන්න යම් ආකාරයකින් එහෙම තියනවා විපාක දෙනවා. පිරිනිවන් පෑවට පස්සේ විපාක දෙන්න භවයක් නැති හින්දා මෙන්න පින්වතුනි අපරාපරිය වේදිනියේ කර්ම කියනවා ලද සැනින් විපාක. අන්න චුතිසිත වෙද්දී සමාහට කටත්තාවෝපන කර්මය කියන්නේ අන්න ඔය විදිහට අර ඉතුරු වෙලා තියෙන කර්මයක් අපිට මතකෙට ඉතුරු. ඔන්න ක්‍රම තුලින් තමයි උත්පත්තිය ලබන්නේ. ඉතින් දැන් මම අහන්නේ අපි නිවන් අවබෝධ කරගන්න නම් මොකද කළ යුත්තේ? කර්මක්ෂය කරන්න ඕනේ. කොයි වෙලාවටද? ඇහෙන් රූපේ දකින්නකොට, කනට ශබ්දේ ඇහෙනකොට, දිවට රසය දැනෙනකොට, නාසයට ගඳ සුවඳ දැනෙනකොට, කයට ස්පර්ශයක් දැනෙනකොට, මතක් වීම නෙමෙයි. මෙන්න මෙතන තමයි පින්වතුනි සසර සහ නිවන තියෙන්නේ. ඇහෙන් රූපයක් දකින්නකොටම කර්ම සකස් කිරීම නතර කරා නම් නිවන, කර්ම සකස් කිරීම ඇති වුණා නම් සසර. එහෙනම් මොතන හදාලා දෙන්න තවත් කාටවත් පුළුවන්ද? බෑ. ඔය ටික නම් කවුද කරගන්න නැන්නේ? තමන්මයි.
එහෙනම් අනන්ත සසරේ පින්වත්නි ඔය ටික කරගත්තේ නැති නිසාමයි අපි තාමත් සංසාරේ. එහෙනම් ඉපදිච්ච දා ඉඳලා අද වෙනකමත් ඔය ටික නොකරපු නිසා අපේ අනාගතය භවය භයානකයි. හිතන්නේ කොච්චර පින් කරත් පින්වතුනි අවසාන චුතිසිත තමයි ඊළඟ භවයේ තීරණය කරන්නේ. කොච්චර පව් කරත් අවසාන චුතිසිත තමයි ඊළඟ භවයේ තීරණය කරන්නේ. ඔබ දන්නවා ධර්මාශෝක රජතුමා මරණින් මත්තේ කොහෙද ගිහිල්ලා ඉපදුනේ? පින්බුරු දණ්ඩෙක් වෙලා. කොහොම පින් කරුව කෙනෙක්ද? 84000ක් වේර විහාර හැදුවා. විවාහ වෙලා හිටිය දුවයි පුතයි දික්කසාද කරලා ශාසනයට පූජා කළා. ඒ දෙදෙනාම අරහත් ඵලයටපත් වුණා. රටවල් 9කට සම්බුද්ධ ශාසනය ව්‍යාප්ත කෙරුවා. අපි වාගේද? නෑ. හැබැයි උපත ලැබුවේ ඊළඟට කෝසල මල්ලිකා කොසල් රජුගේ අගබිසව අසද්දෘස දාණය බුද්ධ ශාසනයක එකම එකයි දෙන්න පුළුවන් අසද්දෘස දාන. කවුද මේ අසද්දෘස දාණය දුන්නේ? කෝසල මල්ලිකා. කලබින් අනන්තයි අප්‍රමාණයි. නමුත් මරණින් මත්තේ කොහෙද ගිහිල්ලා ඉපදුනේ? පොඩි කාලයකට හරි. ඇයි? අන්න චුතිසිත ගැන මම මේ කියන්නේ. චුතිසිතේ මේක. හේතුඵල ධාමක් ලෝකේ පවතී. චුතිසිත තුළ යම් ආකාරයට කර්මජ විඥානයේ පහළ වෙච්චද ඒ පහළ වෙච්ච විඥානය එතනින් අවසාන වෙනකොට හට ගන්න තැනක් නැහැ. හට ගන්න තැන පහළ වෙන්නේ ඒ විඥානයේ කර්මයට අනුව. ඒකෙන් බේරගන්න කිසිකෙනෙක්. ලෝකයේ ශ්‍රේෂ්ඨම උතුමාණන් වහන්සේ සම්මා සම්බුදුරජාණන්. සම්මා සම්බුදුරජාණන් වහන්සේ නමකටවත් කෙනෙක් එතනින් ගලව ගන්න. හැබැයි එතනින් ගලව ගන්න පුළුවන් කාටද? තමන්ට පුළුවන්. එහෙනම් තමන්ට ගලව ගන්න පුළුවන් ක්‍රමය බුදුහාමුදුරුවෝ දේශනා කළා. එහෙනම් දැන් අපිට මන අවබෝධයක් තියෙනවා කොහොමද? කර්ම සකස් වෙන්නේ ඇහෙන් රූපයක් දකිනකොට. එහෙනම් කර්ම සකස් වීම නතර කරන්න තියෙන්නේ ඒ වෙලාවේ. අනිත් පැත්තෙන් කියනවා නම් සසර හැදෙන්නේ ඇහෙන් රූපයක් දකිනකොට. ඒකට කියනවා සංසාරය. එහෙනම් සසර නැති කරන්න තියෙන්නේ කොතෙන්ද? ඇහෙන් රූපය දකින්න. එහෙනම් පින්වත්නි කෙනෙක් ජීවත් වෙනවා කියන්නේ කොහොමද? මේ ආයතන අයෙන් ස්පර්ශ හටගෙන ඒ ගැන හිතා දැන් ඔය ටික නෙමෙයි අපි කරන්නේ. ඔය ටික තමයි අපි කරන්නේ. එහෙනම් ඔය ටික අපි කරනවා කියන්නේ මොකද්ද? සසර ආදන. එහෙනම් තාමත් අපි වැඩ පිළිවෙල දැලා වැඩ පිළිවෙලට අපි බැස්සනම් අපි උදේ අවදි වෙනකොට ගත්ත කමඨාන නතර වෙන්න ඕනේ රෑ නිින්ද යනකොට. බුදුරජාණන් වහන්සේ දේශනා කළා. ඉඳගෙන ඉන්නකොට කමඨානක් වඩන්න. හිටගෙන ඉන්නකොට කමඨානක් වඩන්න. ඇවිදිනකොට කමඨානක් වඩන්න. නිදාගෙන ඉන්නකොට කමඨානක් වඩනවද? කියන්නේ නිවන් හම්බ වෙයිද? එහෙනම් අපි කොහොමද නිවන් දකින්න බලාපොරොත්තු වෙන්නේ? කියන්නේ
බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්මයට බාහිරව ගිහිල්ලා අපිට නිවන් දකින්න පුළුවන්ද? නෑ. එහෙනම් අපි කොහොමද නිවන් දකින්නේ? කියන්නේ. එහෙනම් සසරේ තවත් සතර අපාය යන්න කැමති නම් කොහොම යන්න? තිරිසන් ලෝකේ අනන්ත දුක් විඳින්න කැමති නම් කොහොම යන්න? පෙරේත ලෝකේ ඉපදිලා පෙරේති වෙලා ඉපදිලා කැහි කකා, සොටු කකා, අසුචි කකා, මල මුත්‍ර කකා යන්න කැමති නම් තවත් කොහොම යන්න? අසුර ලෝකයේ ඉපදිච්ච සත්වයාගේ කට කොච්චර ඉදිකට සුදුසුද? උස ගව ගාන. කුස පුරා ආහාරක් ගන්න මුළු ජීවිත කාලයම මහා නිරයේ අඟුරු ගොඩේ ලෝදිය හැලි වෙන අසුචි වලවල් වෙන හැම පැත්තකින්ම හැරෙන ගානේ ගෑවෙන ගානේ කැපෙන ඔසුපත් නිරයාංගන අනන්ත දුක් විඳ විඳ ඉන්න කැමති නම් මෙයා එතන මහා නිරේ ආයුෂ කොච්චරද? මහා නිරේ ආයුෂ කොච්චරද? අන්තකල්පය. අන්තකල්පය කියන්නේ අරු 100ක්ද? 1000ක්ද? ලක්ෂයක්ද? කෝටියක්ද? ප්‍රකෝටියක්ද? ගණනය කරන්න. එච්චර ගණනය කරන්න බැරි කාලය මොන දුක්ද විඳින්නේ? කියන කොටත් සෝම් කෙලින් ඇස්ටපු ඇඟේ කිරිදට පිපෙන. මේව කරන්න මිට කැමති නම් ඔබම යන්න. අනිය අපි හඳුනන ප්‍රජාමද අපි මිනිස්සු වෙලා ඉපදෙන්නේ. ඔව් ඇත්ත. ඇත්ත. මිනිස්සෙක් වෙලා ඉපදෙන එක බුදුහාමුදුරුවෝ පෙන්නලා දෙන්නේ කොහොම උපමාවකින්ද? කන කැස් බෑවා වියසිදුරෙන් බලනවා. දුර්ලභව manussත්ත්ව පටිදාව. මනුස්සාත්මයක් ලැබෙනවා කියන එක මහා දුර්ලභ දෙයක්. ඒ දුර්ලභ බව පෙන්වන්නේ උපමාව. කන කැස් බෑවා වියසිදුරෙන් බලනවා. වියසිදුර තියෙන්නේ ගොවිතැන් කරන ගොවියෙක් ළඟ. එයා මේක වැඩ කළා ඉවරලා කවදාවත් විසික් කරන්නේ නැහැ, පුච්චන්නේ නැහැ. අයිනකට දාලා තියනවා. ඕක මහා සැඩ වර්ෂාවකට ජලයකට යන්න නෑ දොළකට. දොළෙන් යන්න නෑ ගඟකට. ගඟකට ගිහිල්ලා සතර මහා සාගරයට යන්න ඕනේ. ඒතර සතර මහා සාගරයට යන වේගස් කීයක් තියෙද ලෝකේ? කීයක් තියෙද? ඉතාමත් මතරස්. ඒතර සත්ත මහා සාගරය කියන්නේ චූටි දැනක්ද? ඒතර කන කැස් බෑවා කියන්නේ අවුරුදු 100කට වතාවක් උඩට එන. එක ඇහැයි තියෙන්නේ. එතකොට ඇහැට අර වියසිදුරේ සිදුරේ එම්මෙන්ට තියෙන ඉඩ හතර කොහොමද? හිතන්නවා. අන්න එහෙම මනුෂ්‍යාත්මය පින්වත්නි ඔබට මට අද ලැබිලා තියෙන්නේ. අපි මොහොතකටවත් ඔබ හිතුවා. හැබැයි මේ මනුෂ්‍යාත්මය අපි නොඑක ආකාර ජීවිතයක දුගේ ඉන්න දුප්පත් වෙන මධ්‍යම පාන්තිකෝ ඉන්න ධනපතියෝ ඉන්න ධන කුයරෝ ඉන්න. ඇයි මේ? දානේ ආනිසංස පිනේ ආනිසංස. ඒක විපාක හේතුඵල ධර්මයක්. එහෙනම් පින්වතුනි අපි වහා අවබෝධ කරගත යුතු තථාගත බුදු පියාණන් වහන්සේ පෙන්වා දුන්න මාර්ගය. අන්න බුදුරජාණන් වහන්සේ පෙන්වා දෙනවා මේ ලෝකය දිහා බලන හැටි වැරදි. මොකද කියන්නේ? ලෝකය දිහා බලන හැටි වැරදි. කාටද ලෝකයා කිව්වේ?
මට. එතකොට මම කොහොමද මේක දිහා බලන්නේ? මොකද්ද මේකට කියන්නේ? වටාපත. මේක ගැන තමයි මේ කියන්නේ. ලෝකයා ලෝකයේ දිහා බලන හැටි වැරදි. එහෙනම් මේකට වටාපත්ත කියලා බලන හැටි වැරදි කියන එක තමයි. ඉතින් බුදුහාමුදුරු දේශනා කරන වෙනවා. මේ විදිහට බලන නිසා මොකද වෙනවා කියන්නේ? ලෝභය ඇති වෙනවා, ද්වේෂය ඇති වෙනවා, මෝහය ඇති වෙනවා. ඊර්ෂ්‍යාව ඇති වෙනවා, වෛරය ඇති වෙනවා, මාන්නය ඇති වෙනවා, ක්‍රෝධය ඇති වෙනවා. දැන් අපි හිතේ නැද්ද මේවා ටික? ආසාව නැද්ද? තරහ නැද්ද? ඊර්ෂ්‍යාසිත නැද්ද? වෛරසිත නැද්ද? මාන්නසිත නැද්ද? ක්‍රෝධසිත නැද්ද? තියෙනවා. අන්න බුදුහාමුදුරුවෝ. ඇයි මේ නැති වෙච්ච කියන්නේ? ඔබ ලෝකයේ දිහා බලන හැටි වැරද්ද. එහෙනම් බුදුවරු ලෝකේ පහළ වෙන්නේ ඇයි? ඔය බලන ඇහැ වෙනුවට නෙවැරදි ඇහැක් ලබනවා. නෙවැරදි ඇහැක් ලබනවා. හැබැයි ඒ ඇහි මස් නැහැ. ඒ ඇහි මස් නැහැ. ඒ ඇහැට කියන නම මොකද්ද? ප්‍රඥා චක්සුසේ. නුවණ ඇස. නුවණ කියන ඇස. එහෙනම් මේ නුවණ ඇසින් තමයි අපිට දකින්න තියෙන්නේ. එහෙනම් අපි දැන් මොකද කරන්න ඕනේ? ගලන ගඟ අනිත් පැත්තට අරගෙන. දැන් අපි මේ ඉහළ තැනක ඉඳලා පහළට ගඟක් ගලාගෙන යනවා. අපිත් ඒ වගේ නෙමෙයිද? අපි ඉපදුනා අම්මගෙන් තාත්තගෙන් සහෝදරයෙක්ගෙන් සහෝදරියගෙන් වැඩිහිටියගෙන් ආවාසය ලැබුවා. ඒ ආවාසය තුල නෙමෙයි අපි එන්නේ. ඒ ආවාසය තුල. හොඳයි, ඒ ආවාසය තුල ඇවිල්ලා අපිට සතුටින් අඳ ඉන්න පුළුවන්. රාග ගින්නෙන් පිච්චෙන. ද්වේෂ ගින්නෙන් පිච්චෙන. මෝහ ගින්නෙන් පිච්චෙන. එනම් අපිට ඇවිල්ලා එතන තියෙන දර්ශනය හරියද? එහෙනම් අපි දැන් මොකද කරන්නේ? බුදුරජාණන් වහන්සේ පෙන්නලා දුන්න මාර්ගය තියෙනවා. ඉතින් බුදු පියාණන් වහන්සේ පෙන්නලා දෙනවා. මොකද කරන්න කියන්නේ? අනුසයි අනිත්‍ය හැටියට දකින්න කියලා. ඇයි රූපය පේනකොට මොකද කරන්න කියන්නේ? අනිත්‍ය හැටියට දකින්න කියනවා. අනිත්‍ය කියන්නේ නිට්ටය නෑනේ. එතන මේ ලෝකෙ නිට්ටය නැද්ද? බොරුවට බලලා බෑනේ. නේද? වටාත් අනිත්‍යයි, ස්වාමීන් වහන්සේ අනිත්‍යයි, මල් ටික අනිත්‍යයි, දොර අනිත්‍යයි. හරිද? අනිත්‍යයි කීමට නෙමෙයි අනිත්‍යයි කියන්නේ අනිත්‍ය දැකීමට. අනිත්‍යයි කීමට නෙවෙයි අනිත්‍ය කියන්නේ අනිත්‍ය දකින්න. ඔන්න නිදර්ශනය. බලන්න. තමන්ගේ කනට හිත යොමු කරන්න. සද්දයක් කියලා හිත ඇති වෙච්චද නැද්ද? කොහොමද දැන් ඒ හිත? ආයෙම බලන්න. කොයි හිත? පෙර තිබ්බදේ හිත? නැහැ. පෙර නොපැවතීම ඔන්න ඇති වෙනවා. ඇති වී. ඉතුරුවක් දැන් තියෙනවද? ඉතුරුවක් නැතුවම නිරුද්ධ වෙලා නැද්ද? එහෙනම් එතන ඇති වෙච්ච සිත නිට්ටයයිද නැද්ද? අනිත්‍යයි. එහෙනම් දැන් අපි මොකද කරන්නේ? සද්දයක් ඇහෙනකොටම මේ කවුද කියලා බලන එකද? මේ මොකද්ද කියලා හොයන එකද? නෑ. ඒ සද්දය ඇති වෙලාවම නැති වෙනකොට එතන අනිත්‍ය දකින්න. දැන් මේ සද්දය ඇහිලා අනේ ආවලා නේද? කොහෙද යන්නේ කියලා විකාට දුවලා හොයන එකද? ඕක නිසා නෙමෙයිද කෙලෙස් ඇති වෙන්නේ. හොඳයි ඔය සිත සද්දය ඇහෙනකොටම අපි අනිත්‍යයි කියලා දකින්න දක්ෂ වෙච්ච නම්
හැබැයි අනිත්‍යයි කියලා දැක්කට මොකද වෙන්නේ? ආයෙත් හිතක් පහළ වෙනවා. සිතේ ස්වභාවය ඒකයි. මේ සිතේ පහළ වීම නතර වෙච්ච නම් එතින්ට මරණය කියනවා. ඒ නැත්තම් සිත භවාංගයි කියනවා. සිත භවාංග වෙන්නේ තද නින්දෙද්දී පමණයි. අනිත් හැම මොහොතකම සිත වැඩ. එහෙනම් පින්වතුනි අපි අනිත්‍ය හැටියට දැක දැක ඉන්න දක්ෂ වෙන්න ඕනේ. ඒ සත්‍යය. ඒතර ඇහෙන් රූපයක් දකින්නකොට දැන් මේ හරි රූපයක් තියෙනවද? නැහැ. බලන්න. රූපයක් දැක්කා නේද? දැන් රූපේ දිගටම පේනවා නේ. එතකොට ඒකම රූපෙද මේ දිගටම පේන්නේ? පින්වතුනි දැන් ඇහැයි රූපයයි විඥානයයි කියන තුන එකතු වෙනකොට මොකද වෙන්නේ? ස්පර්ශය හටගන්නවා. ස්පර්ශය හටගත්ත ගමන්ම විඥානයේ වැඩේ මොකද්ද? විඥානය කියන්නේ මායාකාරයි. එයාගේ වැඩේ කරා එච්චර එයාගේ හිත ඇදීමේ වැඩේ පමණයි. එයා අයින් වෙනවා. හොඳයි ඔබ හොඳට දකින්න. මේක දිහා බලන්න. මට කියන්න මේක මොකද්ද කියලා. මේක වටාපත. හොඳයි. දැන් මම අහන මේ ප්‍රශ්නෙට උත්තර දෙන්න. ඔබ දකින්නකොටම ඇති වෙච්ච හිතද වටාපත? එනත්නම් ඊට පස්සේ ඇති වෙච්ච හිතද? කියන්නේ දකින්නකොටම ඇති වෙච්ච හිතද වටාපත නැත්නම් පස්සේ ඇති වෙච්ච හිතද? එතකොට කොහොමද බලනකොටම ඇති වෙච්ච හිත? චක්කුච්ච පටිච්ච රූපං චක්කුංච පටිච්ච රූපං උප්පජ්ජති චක්කු විඥාන. එතන ඇහැයි රූපය එකතු වෙනකොට විඥානේ ඉපදිච්චා. විඥානේ ඉපදිච්චනකොට මේ ස්පර්ශය හටගත්තා. එතන කොහේ හිත රූප මේ වටාන්ත කියනකොට? එහෙනම් වටාපත කියන සිත කොහෙන්ද පහළ වෙන්නේ? මනසින් මනෝ පුබ්බංගමව ධම්මා. එතකොට කො මුලින්ම ඇති වෙච්ච හිත නිරුද්ධ වෙලානේ. අපි මේ සියුම් දේ අද වෙනකන් දැක්කද? නැත්තම් මේ ධර්මතාවයේ මේ ඉස්සෙල්ලා ශ්‍රවණය කරලා දැනගන්නකන් දැනගත්තද? නෑ. එහෙනම් මේක දකින්න එකට නේද අනිත්‍ය දකින්නවා කියන්නේ. හොඳයි ඊළඟට බලමු. දැන් ඔය මේ රූපේ දකින්නකොටම පහළ වෙන රූපයේද මෙතන තියෙන්නේ? තවස්සනේදී. නෑ පින්වතුනි. මේ රූපය ඉස්සෙල්ලා දකින්නකොට තිබිලා දැමුත් ඒ රූපයේ තියෙනවා මේ රූපේ කවදාවත් වෙනස් වෙන්න බෑ. ඇයි? ඒක එහෙමම තියෙන්න ඕනේ. හැබැයි මේ රූපය කොයියම් දවසක හෝ දිරලා කුණු වෙලා පොළොවේ පස් බවට පත් වෙලා යන්න. එහෙනම් ඒ தත්ත්වය ඇති වෙන්නේ කොයි වෙලාවෙද? පින්වතුනි මේ රූපය සනයක් පාසා වෙනස් වෙනවා. ඒ විපරිණාමයේ ප්‍රතිඵලය තමයි කවදා හෝ දවසක මේක නොපෙනී යන්නේ. එතකොට තමන්ගේ ඇහැ දැන් මෙතන ඉඳ ගන්නකොට තිබ්බ ඇහැද දැන් තියෙන්නේ? ඒ ඇහැ නෙවෙයි. එහෙනම් ඒ ඇහැ දැන් කෝටි ප්‍රකෝටි අවස්ථා ගානක් වෙනස් වෙලා. දැන් මේ ටික අවබෝධ කරගන්න තියෙන්නේ කොහොමද? නුවණින්. පින්වත්නි මේ ධර්ම අවබෝධ කරගන්න බුදුරජාණන් වහන්සේ අපිට කාරණා තුනක් තුල හිත පිටවන්න කියනවා. සිහිය තියාගන්න කියනවා, වීරිය තියාගන්න කියනවා, නුවණ පිටවා ගන්න කියනවා. එහෙනම් මේ දහම් කරුණු ගැන සිහිය තියෙන්න ඕනේ. මේ කියන ධර්මය අවබෝධ කරගන්න වීරිය වඩන්න ඕනේ. ඊළඟට දහම් කරුණු වලට ගලපා මේක මෙනෙහි කරලා නුවණින් අවබෝධ කරගන්න ඕනේ. එහෙනම් මේ ධර්මයේ තේරුම් ගන්න සිහියයි වීරියයි නුවණයි ඕනේ. ඒකයි මම මුලදීම කිව්වේ. ධර්ම දේශනාව ශ්‍රවණය කරනකොට ඒ මොහොතේදීම ගලපා.
එහෙනම් එහෙම කරනකොට තමයි සීය ඇති වෙන්නේ. එහෙම සිත පවත්වාගෙන යාමට පුළුවන්කමට තමයි වීරිය කියන්නේ. ඒ තුල අවබෝධ කරගන්න මහත්ති ගන්නකොට තමයි ප්‍රඥාව ඇති වෙන්නේ. ඒ ප්‍රඥාව ඇති වෙනකොට තමයි සතර සතිපට්ඨානය වැඩි වෙන්නේ. ඒ සතර සතිපට්ඨානයට වෙනකොට තමයි මාර්ගඵල වලට පත් වෙන්නේ. එහෙමනම් පින්වතුනි දැන් අපිට පැහැදිලි කොහොමද අනිත්‍ය හැටි දකින්න. ඇයි රූපයක් දකින්නකොට මොකද කරන්න වෙන්නේ? අනිත්‍ය හැටි දකින්න. අන්න පින්වතුනි බලන්න ඇයි රූපය දකින්නකොට අනිත්‍ය හැටි දකින්නවනම් කනට සද්දය ඇහෙනකොට අනිත්‍ය හැටි දකින්නවනම් දිවට රසය ඇතිනකොට අනිත්‍ය හැටි දකින්නවනම් මනසට අරමුණක් එනකොට අනිත්‍ය හැටි දකින්නවනම් නාසයට ගඳ සුවඳක් දෙනකොට අනිත්‍ය හැටි දකින්නවනම් කොහොමද අර ඉස්සෙල්ලා කිව්වේ? මොනවද? මනසින් ඇති වෙන සිතුවිලි කොහොම? මනසින් ඇති වෙන සිතුවිලි නැත්තම් කර්ම කොහොම? කර්ම නැත්තම් භවය කොහොම? වෙන්න. එහෙනම් දැන් අපි කර්මක්ෂරය කරන වැඩ පිළිවෙලක නෙවෙයි එතන ඉන්නේ. අනිත්‍ය දැකීමෙන් ඉන්නවා නම් කර්මක්ෂරය කරන වැඩ පිළිවෙලක නෙවෙයි ඉන්නේ. කර්මක්ෂරය කරන වැඩ පිළිවෙල. එහෙනම් පින්වතුනි අනිත්‍ය දැක්ක තැනම මෙතන නිට්ටයයිද? නිට්ටය බව. අපි හිතන්නේ නැහැ නිට්ටයයි කියලා නේද? එහෙනම් මේ කමඩහන වැඩනකොට අපිට වැටෙනවා ඇහැ අනිත්‍යයි. අපේ කන නිට්ටයයිද? මේ කමඩහන වැඩනකොට අපිට වැටෙනවා කන අනිත්‍යයි. නාසය නිට්ටයයිද? නෑ මේ කමඩහන වඩනකොට අපිට වැටෙනවා නාසය අනිත්‍යයි. කය අනිත්‍යයිද? මේ කමඩහන වල වැඩෙනවා කය අනිත්‍යයි. මනස නිට්ටයයිද? නෑ මේ කමඩහන වල වැඩෙනකොට මනස. එහෙනම් ඇහැ කන නාසය දිව ශරීරය මනස කියන ආයතන හය අනිත්‍යයි කියන්නේ මේ හය එකතු වෙච්චම නෙවෙයිද මම කියන්නේ? නැද්ද? ඔව්. එහෙනම් මම කියලා කෙනෙක් ඉන්නවනේ. අනිත්‍ය. නිත්‍ය සංඥාව අනාත්ම සංඥා. එහෙනම් මෙතන සත්‍ය පුජ්‍යලෙක් ඉන්නවද? සත්‍ය පුජ්‍යලෙක්. එහෙනම් මම කියලා කෙනෙක් ඉන්නවද? නෑ. එහෙනම් සක්කාය දිට්ඨිය තමයි අනිත්‍ය සංඥාවෙන් වැඩින්නේ. එතකොට අපි හිතාන්නේ නිට්ටයයි කියලා. නිට්ටයයි ආත්මයි සුඛයි. අන්න මේ නිට්ටය භාව නැති වෙනකොට සුඛ භාවය නැති වෙනකොට මොකද වෙන්නේ? දුකක් ඇති. අන්න දුක්ඛය අවබෝධ. පැවැත්මක් නැහැ කියලා ඇති වෙනකොට අනාත්ම සංඥාව එනම් අනිත්‍ය සංඥාව දුක්ඛ සංඥාව අනාත්ම සංඥාව ඇති වෙනවා. පින්වතුනි අපිට කරන්න දෙන එකයි අනිත්‍ය කියන්නේ. ඒක තමයි බුදුරජාණන් වහන්සේ පෙන්වන්නේ. ඔබ වැඩි කරන්නේ ඔබ පංච උපාදානස්කන්ධය අනිත්‍ය දකින්න. පංච උපාදානස්කන්ධේ අනිත්‍ය දකින්න. ඔබ පංච උපාදානස්කන්ධය අනිත්‍ය දකින්න ඔබ සෝවාන් ඵලයටපත්. නැවත පංච උපාදානස්කන්ධය අනිත්‍ය දකින්න. ඒතර සකදාගාමී ඵලයට. නැවත පංච උපාදානස්කන්ධය අනිත්‍ය දකින්න. අනාගාමී ඵලයට. නැවත පංච උපාදානස්කන්ධය අනිත්‍ය දකින්න. අනාගාමී ඵලයට. එහෙනම් අනිත්‍යමයි දකින්න තියෙන්නේ. එහෙනම් සසර ආත්මකට දෙන්න කරන්නේ. හැම මොහොතේම ස්පර්ශයක් ඇති වෙනකොට අනිත්‍ය දුක්ඛ අනාත්ම සංඥායි. ඊළඟට බුදුරජාණන් වහන්සේ පෙන්වලා දෙනවා කුමක් කරන්න කියලාද? අසුභ සංඥාවෙන් දකින්න. මොනවා? අසුභයක් ඇති දකින්න පුළුවන් නේද? පුළුවන්ද? අම්මා දකින්නකොට තාත්තා දකින්නකොට බිරිඳ දකින්නකොට ස්වාමියා දකින්නකොට දුව දකින්නකොට පුතා දකින්නකොට තමන්ගේ ගේ දොර දකින්නකොට සල්ලි මුදල් දකින්නකොට කනකර ආභරණ දකින්නකොට පුළුවන් දැන් අන්න ඒ දැකීම තමයි බුදුරජාණන් වහන්සේ වැරදි කියන්නේ. ඒ වැරදි විදිහට දැක්ක නිසා තමයි මේ ලෝභ ද්වේෂ මෝහ සිටිවිලි එනවා. එහෙනම් බුදු පියාණන් වහන්සේ දේශනා කරන ලෝභ ද්වේෂ මෝහෙන් නැති හිතක් හදන්න. කොහොමද දකින්නේ කියන්නේ?
අසුබ විදියට දකින්න. අසුබ විදියට. පුළුවන් ද සුබ දෙයක් අසුබ විදියට දකින්න? බෑ. සුබ දෙයක් නෙවෙයි දකින්න තියෙන්නේ. අසුබ දේ අසුබ හැටියට දකින්න. බොරුවක් හදාගෙන දකින්න එපා. අපි බලමු කෙනෙක්ගේ රූපයක් දකින්නකොට මොකද වෙන්නේ අපිට? පොත්ත දකින්නකොටම මොකද වෙන්නේ? අන්න සුබයි. සුබයි නේ? ඔව්. මේ අත දන්නවද? කොසල් රජුගේ අගමේසිය. බුදුරජාණන් වහන්සේ බෑ දකින්න ගියේ නෑ. බෑ දකින්න ගියේ නෑ ඇයි? හා? රූපේ ගැන ඔව් මාන්නේ ඇති වෙලා මාන්නේ තමයි කිලිලා හිටියේ. රූපයට නිග්‍රහ කරනවා කියලා ගියේ නෑ. දැන් අපිටත් හිතෙන්නේ නැද්ද මේ ටික කියනකොට? මොනේ මේ ළමගේ ලස්සන රූපෙටනේ මේ ආමතුරු කියන්නේ? ආමතුරු නෙමෙයි මේ කියන්නේ බුදුආමතුරු. කිව්ව දේ. බුදුආමතුරු දේශනා කරන්නේ කොහොමද? ඇත්ත දකින්න. කොහොමද? ඔය ඇහැදියා හොඳට බලා ඉන්න කියලා. ඇහැදියා හොඳට බලන්න. හොඳට ඇහැදියා බලනකොට වැටෙන්නේ මොනවද? කඳුළු කබල. ඒව නෙවෙයි හැදෙන්නේ. ඕ. බලන්න පින්වත්නි කඳුළු කියනකොටම ඇති වෙන චෛතසික මොනවද? පිළිකුල. බොරුවක් දැකලාද? නෑ ඇත්ත දැක්කේ. ඊළඟට නාසය. සොටු. එක වෙලාවට සුදු පාටට. තවත් වෙලාවට කහ පාටට. තවත් වෙලාවට කුණු පාටට. අපි ගැඹුරින් අධ්‍යයනය කරන්නේ නෑ. මේ ටික හිතනකොට මොකද වෙන්නේ? පිළිකුල. කටේ කෙල සෙම. මොකද කෙලසම ගැන මතක් වෙනකොටම වෙන්නේ? පිළිකුල. ඇඟ පුරාම දාඩිය. කී පාරක් දවසට හොදනවා. ඇයි? කැමති නේ. ඒ තරමට පිළිකුල. මල මුත්‍රා මාර්ග වලින් මොනවද යන්නේ? මලසා මුත්‍රා. කොහේ තියෙනවද? මේ ශරීරයේ ඇතුලේ. එහෙනම් මොනවද මේ ශරීරයේ ඇතුලේ තියෙන්නේ? අසුචි මල. මේක මොකක්ද නේද? අසුචි මල. මමකින් ආලේප කරලා. එහෙනම් මේ අසුචි මල්ලක් නේද අපි මේ ඇදගෙන? නෑ. ඇත්ත මේක නේද? අන්න බුදුහාමුදුරු දේශනා කළා. ඔබ මේ ශරීරය දිහා බලන හැටි වැරදි. ඒක නිසා ඔබට රාග සිත් වෙනවා. තමයි කරන්න බැරි වෙනකොට ද්වේෂ සිත් එනවා. ඇයි මේ රාග සිතයි ද්වේෂ සිතයි එන්නේ? තියෙන මෝහය නිසා. මොකද මෝහය කියන්නේ? එතන ඇත්ත ඇතියටින් දකින්න බැරි නිසා. එතන නුවණ මොහු කරන් මතුවෙන්නේ නැති නිසා. මෝඩකම මතුවෙන නිසා. අවිද්‍යාව නිසා. මෙන්න මේ ඇහැ ඔබට තියෙන නිසා ඔබට සංසාරය ඇවිදින්න වෙනවා. ඔබට රාග සිත් වෙනවා, ද්වේෂ සිත් වෙනවා, මෝහ සිත් වෙනවා. මෙන්න ඔබට මම මේ ඇත්ත බලය. මේ පිරිසිඳ ඇත්ත ඇති හැටියෙන් දකින්න. බලන්න මේ විදිහට මුළු ශරීරෙම කොහොමද? අසුචි. පුණජපරම් භික්කවේ භික්ඛු ඉමමේව කායං උද්දම් පාදසලා දෝකේ සමත්තක තජපරියන්තම් පූර්ණානප්පකාරස්ස අසුචින පච්චමික. කවුද මේ දේශනාව කරන්නේ? අසුචි මණ්ඩ. කවුද බුදුරජාණන් වහන්සේද කියන්නේ? මනුස්ස ලෝකේ, දිව්‍ය ලෝකේ, බ්‍රහ්ම ලෝකේ, ඒ කියන්නේ රූප කාම ලෝකේ, රූප ලෝකේ, අරූප ලෝකේ කියන්නේ මේ ලෝක තුනම අවබෝධ කරගත්ත උත්තරය. ඔබ මම වාගේ
කෙනෙක් නෙවෙයි. අද මේ ඉන්න විද්‍යාඥයෙක් වගේ කෙනෙක් නෙවෙයි. ඒ විද්‍යාඥය මෙච්චර චුට්ටයි ඉගෙනගෙන තියෙන්නේ. ඔය මේ ලෝකේ ඉන්න සියලුම විද්‍යාඥයන් ඉගෙනගත්ත දේවල් පමණක් නෙවෙයි. තව බිහි වෙන්න ඉන්න සියලුම විද්‍යාඥයෝ අවබෝධ කරගන්න දේටත් වඩා දෙයක් බුදුරජාණන් වහන්සේ ලෝක විදු. ආයම වහන්සේ මේ ලෝකය අවබෝධ කරගන්න කෙනෙක්. එහෙනම් මේ තුන් ලෝකේම අවබෝධ කරගත්ත බුදු පියාණන් වහන්සේ මේ ඇත්ත කියලා දෙනවා. මේ ඇත්ත අපිට පිළිගන්න වෙනවද නැද්ද? පිළිගන්නේ. එහෙනම් පින්වත්නි අසුබ විදිහට අපි දැක හිටියොත් ඒක නේද බුදුහාමුදුරුවෝ අපිට දෙන අලුත් ඇහැ. එහෙනම් අපි මේ කෙලෙස් නැති කරන්න නම් එහෙනම් සතර දුකින් අත මිදෙන්න නම් අපි කල යුතු දේ අපිට වැටහෙනවනේ. අනිත්‍ය හැටි දකින්න ඕනේ. දුක්ඛ හැටි දකින්න ඕනේ, අනාත්ම හැටි දකින්න ඕනේ, අසුභ හැටි දකින්න. ඊළඟට බුදුරජාණන් වහන්සේ පෙන්වලා දෙනවා. කොහොමද? ආයතන හැටියට දකින්න කියලා. මොන හැටිද? ආයතන. ආයතන කියන්නේ යමක් නිෂ්පාදනය කරන තැනට කියනවා ආයතන කියලා. එහෙනම් මේ ටික ආයතන හැටියට දකින්න. මොනවද දකින්න කියන්නේ? ඇහැ දකින්න කියනවා ආයතනය, රූපය දකින්න කියනවා ආයතනය කියලා. කන දකින්න කියනවා ආයතනයක් ඇටිනවා, ශබ්ද දකින්න කියනවා ආයතනය. ඒතර අපි දන්නවා ආයතනය කියන්නේ මොනවද? යමක් නිෂ්පාදනය. හොඳයි මොනවද ඇහි නිෂ්පාදනය කරන්නේ? කොටසක් කියනවා පෙනීම කියනවා, කොටසක් කියනවා රූප කියනවා. තවත් තැන් වලට අපි කිව්වා ප්‍රශ්නය වුන් කියනවා අනේ අපේ ආඳුනේ ඇහි නිෂ්පාදනය කරන්නේ කබයි කඳුළුයි කියලා. දැන් මෙතන කියනවා රූප කියනවා තවත් කොටසක් කියනවා පෙනීම කියලා. දැන් මම අහනවා නම් මේ නැත්තම්. ඇහි රූප නිෂ්පාදනය කරනවා නම් මට මෙන්න මේ විදිහේ රූපයක් ඇහි නිෂ්පාදනය කරලා දෙන්න. මෙන්න මේ බුලත් කුලේ වගේ රූපයක් හදලා දෙන්න ඇහි. ඇහි නිෂ්පාදනය කරන්න පුළුවන් නේ හද? නේද? දැන් මේක රූපයන්නේ. එතකොට ඇහැට පුළුවන් රූප නිෂ්පාදනය කරන්න. එහෙනම් මේ වගේ රූපයක් ඇහි නිෂ්පාදනය කරන්න. රූප නිෂ්පාදනය කරන්න පුළුවන්? පෙනීමේ කියන සිත තමයි. එහෙනම් පෙනීමේ සිත කීයක් පාරනවා? මේක දිහා බලනකොට වෙනම පෙනීමේ සිතක්, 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 මේක දිහා බලනකොට වෙනම පෙනීමේ සිතක්. මේ පෙනීමේ සිත අනන්ත ප්‍රමාණ ඇති වෙනවා. එහෙනම් නිෂ්පාදනය කරන ආයතනයද නැද්ද? ආයතන. ඊළඟ රූප. එතකොට ඇහැ ගැන මතක් වෙනකොට මොකද කියන්නේ? ආයතනයක් ඇටියට. රූපයක් වෙනකොට ආයතනය. කන මතක් වෙනකොට ආයතනය. සද්දයක් ඇහෙනකොට ආයතනය. ඒ වාගේ මේ රූප 12 නැත්නම් ආයතන 12 ආයතන හැටියට දකින්න. අන්න බුදුහාමුදුරුවෝ කියන ඇහැ. ඊළඟට බුදුරජාණන් වහන්සේ අපිට පෙන්නනවා ධාතු හැටියට දකින්න කියලා. මොනවා හැටියටද? ධාතු හැටියට. මොනවද ධාතු හැටියට දකින්න කියන්නේ? ඇහැ, පේන රූප, කන, ඇහෙන ශබ්ද, දිව, දැනෙන රසය, නාසය, දැනෙන ගඳ සුවඳ, කය, දැනෙන පහස, මනස, දැනෙන අරමුණ. එහෙනම් ඇහැ කන නාසය දිව ශරීරය මනස කියන ආයතන හයත් රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ අරමුණු කියන හයත් දකින්න කියන මොනවයිද? ධාතු හැටි. ධාතු මනස්කාරය කියලා දුන්නද? කියලා දුන්නද? කෙරෙවද? පටන් ගන්න. එහෙනම් පටන් ගත්තට පස්සේ ඉස්සරහට කරගෙන යනකොට මේ ටික මනාව වැටහි. හොඳයි. මේතන මෙහෙම දෙයක් කියවද?
ධාතු ගැන අවබෝධ කරනකොට ධාතු කීයක් තියෙනවද? මේ ලෝකේ ධාතු කීයක් තියෙනවද? මේ ලෝකේ තියෙන පිළිදෙල ධාතු 10ක්. මේ ලෝකේ තියෙන ධාතු මේ ලෝකේ ධාතු කීයක් තියෙනවද? 11 කියන කට්ටිය මට අත උස්සන්න. 11 කියන හොඳට අත උස්සන්න. හොඳට අත උස්සන්න. කියන්න පාසකම මේ ලෝකේ තියෙන ධාතු වල. ගන්ධ අවකාශ නිර්වාණ ධාතුව මේ ලෝකෙද තියෙන්නේ. අපි පින්දින්නේ කොහොමද? ලෝකෝත්තර උතුම් අමා මහ නිවන් සැපතට පත් වෙනවා. ලෝකෝත්තර කියන්නේ ලෝකයෙන් එතර. එහෙනම් ලෝකයෙන් එතර තියෙන එක මේ ලෝකෙට ගන්න පුළුවන්ද? මේ ලෝකේ තියෙන පින්වතුනි ධාතු 10යි. ඔක්කොම ධාතු තියෙනවා 11. ඔක්කොම 11. ඉතින් මේවා විස්තරව කියලා දෙයි. ඉතින් එතකොට ධාතු මාත්‍රයක් හැටියට දකින්න කියලා. ඊළඟට මේ දේශනාවේදී අපිට අවබෝධ වෙනවා එකක් තිබුණොත් අටම තියෙනවා. ඒ ටික ඉගෙන ගන්න නැහැ තාම. ඉගෙන තියවනේ? එහෙනම් කියන්න. එකක් තිබුණොත් මොකද වෙන්නේ? අටම තියෙනවා. එතකොට වර්ණ ධාතුව කියන්නේ එක ධාතුවක්. මේකේ වර්ණ ධාතුව තියෙනවද නැද්ද? තියෙනවා. එහෙනම් මේක වටාත්තක්ද සුද්දාස්තකද? මේක එතන මේ පුටුවේ වැඩ ඉන්නේ හාමුදුර නමක්ද සුද්දාස්තකද? සුද්දාස්තකද. එතන මේක වතුර බෝතලයක්ද අසුද්දාස්තකද? මේක සුද්දාස්තකද පීරිසයක්ද? හරි. දැන් ඔය තමන් ළඟ ඉඳගෙන ඉන්න උපාසකම්ම කෙනෙක්ද උපාසකම්ම කෙනෙක්ද? සුද්දාස්තකද? සුද්දාස්තකද. එතන ඉඳගෙන ඉන්න පැදුරක්ද සුද්දාස්තකද? සුද්දාස්තකද. එහෙනම් කෙස්ලොන් නියද මස් ආදී කුණප කොටස් දෙක ඒ හඳුන්වන සම්මුති නාමයෙන් හඳුන්වන දේවල්ද එහෙම නැත්නම් සුද්දාස්තකද? එහෙනම් තමන්ගේ ශරීරය කියන්නේ මොකක්ද? සුද්දාස්තකද. එහෙනම් ඇහැ කන නාසය දිව ශරීරය කියන්නේ මොනවද? සුද්දාස්තකද. එහෙනම් රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ අරමුණු කියන්නේ මොනවද? එහෙනම් පින්වතුනි දැන් බලමු. අපිට ඇහෙන් පේනවා රූපයක්. නේද? අපි කෙලින්ම කියමුකෝ. තමන්ගේ ස්වාමියා ඉන්නවා. පේනවා. ස්වාමියා කියන්නේ සිතුවිලි එනකොට මොකද වෙන්නේ? මොනවද ඇති වෙන සිතුවිලි? තමන්ම දන්නවා. කෙලෙස් ඇති වෙනවා. හොඳයි පින්වතුනි ඔය වර්ණ ධාතුව දැකලා සුද්දාෂ්ටකයක් කියන්න අපි අවබෝධ කරගනිමින් ජීවිතය ගෙවන්න දක්ෂ වෙච්ච. මොකද ඉතින් ටික කාලයක් යනකොට ඇත්ත ඇති හැටියෙන් වැටෙන්න පුළුවන්. එහෙනම් Tamanda ස්වාමියා කියන නම වෙනස් වෙලා අන්න Tamanda සෑහෙන සිතුවිලි පහළ වෙනවා. මනසින් ප්‍රඥාව මතුවෙනවා සුද්දාෂ්ටකය. බිරිඳ දිහා දකින්න කොටත් එහෙමයි. අම්මා දිහා දකින්න කොටත් එහෙමයි. තාත්තා දිහා දකින්න කොටත් එහෙමයි. දුව දකින්න කොටත් එහෙමයි. පුතා දකින්න කොටත් එහෙමයි. යාන වාහන දකින්න කොටත් එහෙමයි. ගේ දොර ඉදකඩම් දකින්න කොටත් එහෙමයි. මුලදී අමාරුයි. බුදුහාමුදුරේ දේශනා කරන මොකද? ආයාසයෙන් පටන් ගන්න කියනවා. කොහොමද පටන් ගන්න කියන්නේ? ආයාසයෙන්. ආයාසයෙන් කියන්නේ අමාරුයි. හොඳයි. අපි ඔය ඉගෙන ගත්ත ටික ඉගෙන ගත්තේ අමාරු වෙන්නේ නෙවෙයිද? බලන්න අපි පුංචි කාලේ මෙතන අම්මලා ඉන්නේ වැඩි හරියක්.
තමන්ගේ දරුවට අම්මා කියන්න උගන්වපේ මාස කීයකද ගියාද? පුතේ කියන්නේ මම දැන් පුතා දරුවා මොකද? කනවනේ? ඉතින් ඔහොමනේ උගන්වපේ. කොච්චර කාලයක් ගියාද? එයාට බොහොම අමාරු වෙච්ච අම්මා කියන. දැන් අපිට අම්මා කියන්න අමාරුයිද? නෑ. පින්වතුනි අපිට ළමා කාලයක් තිබ්බා. අපිට සැරෙන්නේ නිට්ට දැවිතද? නෑ. අපි කොහොමද නැගිට්ටේ? අපිට දඬුවටක් ගහලා දීලා තිබ්බා. ඒකේ අල්ලගෙන හිට ගන්නවා. අඬු කඩාගෙන නහය පොඩි කරන මුණ මට්ට. කඩාගත්තේ නැද්ද? කඩාගත්තා. ඒතර අමාරුවෙන් නෙවෙයිද නැගිට්ටේ? අමාරුවෙන් නෙවෙයිද ඇවිද්දේ? අද අමාරුවක් නැතුම් නැවිදින්නේ නැද්ද අපි? ඇයි අද එදා අමාරුවෙන් කළපු දේ අද පුරුදු. එදා ආයාසයෙන් කරපු දේ අද අපිට ආය අල්ලලා ඉන්න නෑ નિરાයාසයෙන්. අන්න එහෙම තමයි පින්වතුනි මේ මාර්ගය. කවදාද ධර්මයේ කෙනෙකුට අවබෝධ වුණේ වැටුනේ එදා පටන්. මෙන්න මේ ධර්ම මාවතට පිවිසිලා මෙන්න මේ ධර්ම මාවතේ ගමන් කරන්න යා පටන් ගන්නකොට අමාරු වෙයි. අමාරු නේ. හැබැයි අමාරුවෙන් හරි මතක් වෙන ගානේ කරගෙන ජීවත් මොකද වෙන්නේ? අද අපි මේ විදිහට කතා කරනවා වාගේ අද අපි දුවපනිනවා වාගේ નિરાයසයෙන් මේ දේ අපිට අන්නේම පුරුදු වෙලා අපි මේ ජීවිතය ගත කරන යනකොට වෙන්නේ නිකම්ම කෙලෙස්. එහෙනම් පින්වතුනි ඔබ ලෝභය නැති කරන්න හදන්න එපා. බෑ ඒක කරන්න. ද්වේෂය නැති කරන්න හදන්න එපා. බෑ ඒක කරන්න. මෝහය නැති කරන්න හදන්න එපා. ඒක බෑ කරන්න. එහෙනම් මොකද කරන්නේ? සම්මා දිට්ඨියටපත් වෙන්න. ඇත්ත ඇති හැටියෙන් දකිමින් ඉන්න. සතර සතිපට්ඨානය වඩන්න. අනිත්‍ය සංඥාවෙන් දුක්ඛ සංඥාවෙන් අනාත්ම සංඥාවෙන් දකින්න. අසුභ සංඥාවෙන් යුක්ත වෙන්න. ධාතු මනසිකාරයක් හැටි දකින්න. කමඨාන වඩන්න. ඔබ ළඟ තියෙන කෙලෙස් තෙන්දින්ම නැති. එහෙනම් පින්වතුනි මිත්‍යා දෘෂ්ටියයි අපි කෙලෙස් ඇති වෙන්න ප්‍රධාන හේතුව. වැරදි දැකීමයි කෙලෙස් ඇති වෙන්න හේතුව. එහෙනම් සම්මා දිට්ඨිය යුක්ත වෙච්ච නම් ඇත්ත ඇති හැටියෙන් දැක්කනම් මේ ලෝකෙට බුදුරජාණන් වහන්සේ දුන්නු ප්‍රඥා චක්ෂුසේ අපේ ජීවිතය බවට පත් කරගත්තා නම් අපේ හිත කෙලෙස් වලින් දව ගන්න. ඉතින් තථාගත බුදුරජාණන් වහන්සේට ඔය දේ කියලා දෙන්න විතරයි පුළුවන් වුණේ. ඒ දේශනාව තමයි අද මහා සංඝරත්නයේ දේශනාව. එහෙනම් අපිටත් පුළුවන් නේ ඔය විදිහට කියලා දෙන්න විතරයි. ඉතින් ටික කාසපේ. ඉතින් දැන් අපි දන්නවා පැහැදිලිවම කර්ම ඇති වෙන හැටි දන්නවා කර්ම නැති කරගන්න හැටි දන්නවා. එහෙනම් උදේ නැගිට මොහොතේ ඉඳලා රැයට අද නිින්දට යනකම් සකස් වෙන්නේ කර්ම සකස් වෙනවා කියන්නේ විපාක සඳහා සකස් වෙනවා. විපාකය කියන්නේ භවය. කාම භවයට, රූප භවයට, අරූප භවයට. එහෙනම් ඒ භවත්‍ර වෙලා අපි අනන්ත සසරේ අනන්ත සැප වින්දා අනන්ත දුක් වින්දා. එහෙනම් මේ දුක් විඳ නෙවෙයි බුදුහාමුදුර මේ ධර්මයේ දේශනා කරේ මේ දුකින් අත මිදෙන්න. එහෙනම් අත මිදෙන මාර්ගය මොකද්ද? කර්මක්ෂය කිරීම. එහෙනම් කර්මක්ෂය කරන වැඩ පිළිවෙල දැන් අපි දන්නවා. එහෙනම් දුකට නැති නැත්තම් මොකද කරන්නේ? මෙන්න මේ මාවතට ඉතින් පෙන්නලා දෙනවා. ස්වාමීන් වහන්සේ ගාථා පාඨයක් දේශනා කළා. යතා ගාරං දුච්චන්නං වුට්ටීන සම යතා ගාරං දුච්චන්නං වුට්ටි සමති විජ්ජති. එවං අභාවිතං චිත්තං රාගෝ සමති විජ්ජති. යතා ගාරං දුච්චන්නං යම් දෙයක් මනසේ සෙවිලි කර නොතිබේද
එහෙනම් සමහරව ගන්න මේ වාගේ කුරුණු නංගලා උඩ දානවා සැබ්බේ. හරියට දැම්මේ නැති නම් මොකද වෙන්නේ? තේමෙනවා. දැන් අපි අධිකාරක මේ කටිනට ගිහිල්ලා ඉතියේ. එහි උඩින් සැබ් එකක් දාලා තියෙනවා. අනිත් සැබ්බේ කියවියාගේ වතුර වැටෙනවා. ඇයි? හොඳට වෙහිලා නෑ. මනසේ සෙවිලි වෙලා නෑ. අර මිශ්‍රණේ නිවිදිට දාලා දැන් යම් කිසි කෙනෙක් පොල්ලත්තු සෙවිලි වලින් එහෙම ගයක් හදනවා. ඉතින් මේකට පොල්ලත්තු මන්දි වෙලා හරි සෙවිලි අඩු වෙච්චොත් මොකද වෙන්නේ? තේමෙනවා. පිටුරු දැම්මත් එහෙම. යථාගාරං දුච්චං. උට්ටීන සමති විජ්ජති. අන්න ඒ විදිහට මනසේ සෙවිලි කරපු නැති ගයක් වැහි ජලයෙන් තෙමෙන්නක් මෙන්. ඒවං අභාවිතං චිත්තං. මොකද කියන්නේ? මනාලෙස දියුණු කරලා නැති සිත. රාගෝ සමති විජ්ජති. මොකද කියන්නේ? රාගයේ කියන කෙලෙස් අතුරා පහළ. මෙතන රාගයේ හැටියට පෙන්වන්නේ පින්වතුනි පංච නීවරණ. පංච ඒව තමයි දිරාගය කියන්නේ. ඇයි? රාගය තුල කාමච්ඡන්දය තියෙනවා, ව්‍යාපාදය තියෙනවා, තීන මිද්දය තියෙනවා, උද්ධච්ච කුච්චය තියෙනවා, විචිකිච්ඡාව. අන්න ඒ විදිහට පින්වතුනි අර මනස් කොට සෙවිලි කරලා නැතිගේ යම් ආකාරයකින් වැහි ජලයෙන් තෙමෙන්නේද දිනු කරපු නැති හිතක් තියෙන කෙනාගේ සිත කාමච්ඡන්දාදී නීවරණ ධර්මයන්ගෙන් වැහිලා යනවා කියලා. නීවරණ කියන්නේ නිවන වහලා ආවරණය කරලා තියෙන දේවල්ට කියන නීවරණ. මොන වගේද නිවන ආවරණය කරලා වහලා තියෙන්නේ? කාමච්ඡන්දේ, ව්‍යාපාදේ, තීන මිද්දේ, උද්ධච්ච කුක්කුච්චේ, විචිකිච්ඡා. දැන් අපි අපිට කලපලා බලහන්නේ. කලපන්නේ. තමන්ට කලපන්නේ. දැන් මොකද තමන්ගේ ගෙදර? මනාලෙස දිනු කළාද? එහෙම නැත්නම් අර මනාලෙස දිනු කරපු නැති මේ වහපු නැති ගේ වගේද? කොයිවයි? කාමච්ඡන්දය. කාමයන්ට තියෙන කැමැත්ත. කාමයන්ට තියෙන කැමැත්ත කියන්නේ ඇහැ පිනවන්න කැමැතිද? තියනවද නැද්ද? කැමැති. ඊළඟට දිව පිනවන්න, නාසය පිනවන්න, කය පිනවන්න, මනස පිනවන්න. මෙන්න මේ පංචකාම සම්පත්තියට ඇලිලා ගැලිලා ඉන්නවා නම් ඒකට කියනවා කාම. අන්නේ වගේ උත්තරණ යා හිත දිනු කරලා මේ කාම ඡන්දය නිසා මෙයාගේ නිවන ඊළඟට ව්‍යාපාදේ. ව්‍යාපාදේ කියන්නේ තරහ. තරහ එන්නේ එනවා. දැන් අපි දන්නවද මොහොතකටවත් මේ තරහ කියන ඇති වෙන වෙලාවේදී ඒ මනෝ කර්මයේ ඇති වෙනකොටම මම සතර අපාය යන කර්මයක් සකස් කරගත්තේ කියන්නේ. අපි දන්නවද? නෑ. ඒ තරහ ඇවිල්ලා වචනයක් කතා කරන වෙලාවේදී සතර අපාය යන වචී කර්මයක් මම සකස් කරගත්තා කියලා අපි දන්නවද? නෑ. ඒ තරහ මනසේ ඇතිවෙනට අර අකුසල කර්මය ඇති වෙච්චා, කතා කරනකොට වචී කර්මය ඇති වෙච්චා, ඊළඟට කාය කර්මයේ හැටියට කනට පාරක් ගහනකොට නැත්නම් අතෙන් පාරක් ගහනකොට නැත්නම් කෝ පාරක් ගහනකොට කාය කර්මය සිද්ධ කරගත්තා කියලා අපි දැනගත්තා. හැබැයි අවස්ථා තුනේදීම අකුසල. මනෝ කර්මය තුලත් අකුසල, වචී කර්මය තුලත් අකුසලය, කාය කර්මය තුලත් අකුසලය. මෙන්න මේ ටික දන්නේ නැතිකමට කියනවා
භාවිතයි. දියුණු කරපු නැති. ඉතින් අපි දක්ෂ වෙන්න ඕනේ පින්වතුනි. මනසේ අරමුණක් එනකොටම මොනව කරන්නද? අපි කතාවට එන්නේ යමක් කරන්න ඉස්සෙල්ලා දෙපාරක් හිතන්න කියලා. අන්නේ තියන්න. මෙතෙන් දින්නුනේ මොකද්ද? මනසෙන් ආව සිතුවිල්ල අකුසල් සිතුවිල්ලක්ද කුසල් සිතුවිල්ලක්ද කියලා දකින්න. පළමුවෙන්ම අපි කරේ එකම දේ තමයි අකුසලයෙන් සිත මුදවගන්න. ඇයි? පළමුවෙන්ම අපි හතර පහෙන් නිදින්න. පළවෙනි වෙන්නේ බුදුරජාණන් වහන්සේ ගිහියට පළමුවෙන්ම ධර්මයේ දේශනා කරේ මොකටද? සතර පහෙන්. ගිහියට දුන්නේ දාන සීල භාවනා. පැවිද්දට දුන්නේ නැත්නම් ඉතින් ඉහෙලා ගියේ එක්කනට දුන්නේ මොකද්ද? සීල සමාධි ප්‍රඥා. එකපාරම සීල සමාධි ප්‍රඥා දුන්නේ. සීල දුන්නේ දාන සීල භාවනා. දන් දෙන්නේ සීල සමාධි භාවනා. එහෙනම් ගිහි කෙනාට පළමුවෙන්ම කරන්න දෙන්නේ පංචශීලය ආරක්ෂා. එහෙනම් පින්වතුනි ව්‍යාපාදේ කියන්නේ තරහ. එහෙනම් තරහ තියෙන තාක්කල් නම් අපිට නිවනට යන්න බැහැ. පංචකාම සම්පත්තියට ආසාව තියෙනකන් නම් නිවනට යන්න බැහැ. ගිලම්පස ගෙනල්ලා තියෙනවා. හොඳයි එහෙනම් අපි තවත් දහම් කරුණු ඉගෙන ගනිමු. ගිලම්පස දාණයෙන් පසුව ඊනම් උදෑසන පටන් මේ මොහොත දක්වා මේ ශ්‍රවණය කළා වූ ධර්ම ශ්‍රවණයේ පින කුසලය අමා මහ නිවන් පිණසම වේවා. ඉතින් පොඩි මතක් කිරීමක් කරමු. මොකද අපි මේ ගමන් කරන්නේ නිවන් මඟ ආදනේ නේද? අද ඒකනේ වෙන වැඩක් නෙමෙයි. හැකියාවට නෙමෙයි. එතකොට ඒ සඳහා අපි මොකද කළේ දැන්? සීල සමාදන්. එතකොට තවදී අපි භාවනා කරනවා. මොනවද කරන්නේ? සමාධි භාවනා. එතකොට පින්වත්නි සමාධිය ඇති වෙන්න බුදුහාමුදුරු පෙන්නලා දෙනවා මොකද කරන්න කියන්නේ? සීලය ආරක්ෂා කරගන්න කියලා. එහෙනම් ඉදිරියේදී අපි අද උදේ සමාදන් වුණු සීලය අවශ්‍ය වෙනකම් ආරක්ෂා කරන්න ඕනේ නේද? ඕනේ. ආරක්ෂා කරන්න බැරි විදිහට මොකද වෙන්නේ? සමාධිය වඩා ගන්න බැහැ. සමාධිය වඩා ගන්න බැරි විදිහට ප්‍රඥාව ඇති කරගන්න බැහැ. එහෙනම් සීල සමාධි ප්‍රඥා කියන්නේ නිවන් මඟ. නිවන් මඟට අපේ සිත යොමු කරගන්න බැහැ. එහෙනම් පළවෙනි පඩියම ශක්තිමත් කරගන්න. මොකද්ද පළවෙනි පඩිය? සීලය. හරි. දැන් අපි තොණ්ඩු දෙකක් දැම්මා. එකක් කයන. අනිත් එක වචනය. කයෙන් සිද්ධ වෙන අකුසල තුනකින් මිදෙනවා කියලා පොරොන්දු වෙච්චා. වචනයෙන් සිද්ධ වෙන අකුසල හතරකින් මිදෙනවා කියලා පොරොන්දු. එහෙනම් මේ ටිකට සීය අපිට තියෙන්න නේද? එතන මේ සීල් ටික ආරක්ෂා කරන්න වීර්යය තියෙන්න ඕනේ නේද? එහෙනම් සීයයි වීර්යයි තියෙන්න නම් මනසට සිතවිල්ලක් එනකොට කටින් පිට වෙන්න ඉස්සෙල්ලා මේක බොරුවක්ද, මේක කේලමක්ද, මේක පරුස වචනයක්ද, මේක හිස් වචනයක්ද කියලා හිතන්න වෙයි නේද? එහෙනම් විවිධ වෙලාවෙදි සීල් ටික ආරක්ෂා කරන්න කියලා කාරුණා මතක්